ඒ උතුම් වූ ත්‍රිවිධ රත්නයෙන් අවසරයි. ඒ වගේම මෙම ස්ථානයට වැඩමවා වැඩ ඉඳින අතිගෞරවනීය මහා සංඝ රත්නයෙන් අවසරයි. සද්ධා බුද්ධ සම්පන්න කාරුණික පින්වතුනි, දැන් ඔබ අවුරුද්දක කාලයක් ගත කරලා තව අවුරුද්දකට එළඹෙන්නයි යන්නේ. එන මහා බොරුවක් සිද්ධ වෙන්නයි යන්නේ. අපි අද පොඩ්ඩක් පරීක්ෂණයක් පවත්වලා බලමු. මං හරියටම කියන්නම් 11:59ට 12 වෙනකොට බලන්න ඔබගේ ඇඟේ කෑල්ලක් මොකක් හරි වැඩි වෙනවද කියලා. මොකක් හරි වෙනසක් වෙනවද කියලා බලන්න. 아무තු જાතිය හිතක් හැදෙනවද කියලා බලන්න. නමුත් පින්වතුනි, මේ මුළු ලෝකෙම හැදිලා තියෙන්නේ මේ සත්වයා කියලා අපි කියන්නේ ස්කන්ධ පංචකය උපාදාන කර ගැනීමේ ක්‍රියාදාමයට. ඒ කියන්නේ පින්වතුනි, ඇත්තටම කිව්වොත් අවිද්‍යාව තෘෂ්ණා සහගත හිතට අපි කියනවා සත්වයා කියලා. එතකොට මේ මුළු ලෝකෙම ගොඩනැගෙන්නේ පින්වතුනි ඔන්න ඔය අවිද්‍යාව තෘෂ්ණා සහගත හිත නිසා. දැන් ඔබට තේරෙනවා ඇති ඔබ ඔය එහා පැත්තේ එක්කෙනත් එක්ක ඇලිලා නැහැ කියලා. ඔය කය වෙන් වෙලා තියෙන්නේ කියලා. දෙන්නෙක් පූට්ටු වෙන්නේ නැහනේ. වෙන් වෙලා තියෙන්නේ. ඔය වෙන් වෙලා තියෙන හේතුව තමයි පින්වතුනි අවිද්‍යාව තෘෂ්ණා සහගත මනසකින් නගන ශක්තිය. ඒකට තමයි අපි ආකර්ෂණ ශක්තිය කියලා කියන්නේ. ඔබ දන්නවා මේ පෘථිවිය සූර්යයා වටා කැරකෙනවා. සූර්යයාගෙන් මිදෙන්න බෑ පෘථිවියට. ඔබ අහලා තියෙනවා ඒකට කියනවා කියලා ගුරුත්වාකර්ෂණ ශක්තිය. ගුරුත්වාකර්ෂණ ශක්තිය කියලා කියන්නේ පින්වතුනි සහ මුලින්ම අවිද්‍යාව තෘෂ්ණා සහගත මනසකින් ලෝකෙට විහිදලා ගිය ශක්තිය. ඔය ගුරුත්වාකර්ෂණ ශක්තිය සූර්යයාගේ පෘථිවිය විතරක් නෙමෙයි ඔබයි පෘථිවියයි අතරත් තියෙනවා. ඒ වගේම පින්වතුනි අපි වෙනත් නම් වලින් කිව්වට ඔය ශක්තියම තමයි පරමාණුවක ඉලෙක්ට්‍රෝනයි ප්‍රෝටෝනයි ඇදගෙන තියාගෙන ඉන්නේ. ඒ වගේම සුද්ධ ශක්තිය නැත්නම් අපි කිව්වොත් මේ සතර මහා භූත රූපයෝ කියන ඒවා එකට ආකර්ෂණය කරලා තියාගෙන ඉන්නේ. සතර මහා භූත රූප අංශු එකට ආකර්ෂණය කරලා තියාගන්නෙත් ওই ශක්තිය. කවදා හරි දවසක මේ තුන් ලෝකේ ඉන්න සියලුම හිත්, මේ හැදෙන සියලුම හිත් අවිද්‍යාව තෘෂ්ණාව වලින් තොර වුණොත් තවදුරටත් පින්වතුනි ওই ශක්තියට පවතින්න බැරි වෙනවා. ඒ ශක්තියට පවතින්න බැරි වෙනවා කියලා කියන්නේ පින්වතුනි මේ සියලු දේ නැවත සුද්ධ ශක්තිය බවට පරිවර්තනය වෙනවා. ඔන්න ඔහොම ක්‍රියාදාමයක් තමයි මේ ලෝකේ තියෙන්නේ. එතකොට පින්වතුනි මේ අලුත් අවුරුද්දක් කියන එකේ ලොකු බලපෑමක් දෙනවා. ඒක සාමාන්‍ය නෑ. ඒකට හේතුව තමයි පින්වතුනි අවිද්‍යාව තෘෂ්ණා සහගත මනසකින් ඔය අලුත් අවුරුද්ද කියන එක විශේෂ කරලා තියෙන නිසා. එහෙනම් අලුත් අවුරුද්දක් කියන එක උදා වෙන වෙලාවේදී පින්වතුනි ඔබ යම් අදිස්ථානයක් ගත්තොත් මොකද විශ්වයේ ලොකු වෙනසක් සිද්ධ වෙන වෙලාවක් ඔය. එකම මොහොතේ නෙමෙයි සියලු දෙනාට අලුත් අවුරුද්ද උදා වෙන්නේ. දැන් අද අපිට අලුත් අවුරුද්ද උදා වෙනකොට සමහර රටවල් වලට දැන් අලුත් අවුරුද්ද උදා වෙලා ඉවරයි. ඒගොල්ලෝ දැන් අතිජපත්තු කළා ඒ කරන්න ඕන ටික කළා. සමහරු තාම බලාගෙන ඉන්න අලුත් අවුරුද්ද උදා වෙනකන්. ඒගොල්ලෝ සමහරට හෙට තමයි උදා වෙන්නේ අලුත් අවුරුද්ද. ඒ කොහොම කළත් වෙනදෙන යම් වකවානුවක් ඇතුළත සියලු දෙනාට මේ ලෝකවාසී සියලු දෙනාට ඔය අලුත් අවුරුද්ද කියන එක උදා වෙනවා.
එතකොට මේ සියලු දෙනාම එකතු වෙලා පින්වතුනි ලොකු පැතුම් පතනවා. එක එක જાතිය පැතුම් පතනවා. ඒ පැතුමක් කියලා කියන්නේ ඇත්තටම ඔය ලෝකයා පැතුමක් කියලා හිතාගෙන හිටියට ඕකට කියන්නේ පැතුම නෙමෙයි පින්වතුනි. පැතුම කියලා කියන්නේ ඒක මේ ලෝකයා විසින් නිර්මාණය කරගත් එකක්. පැතුමක් කියලා එකක් කරන්න බෑ කවදාවත්. ඔය පැතනවා නෙමෙයි පින්වතුනි මොකද අදිස්ථාන කරනවා. ඒකයි භාග්‍යවතුන් වහන්සේගේ ශාසනයේ පැතුම් නැහැ. භාග්‍යවතුන් වහන්සේගේ ශාසනයේ තියෙන මොනවද? අදිස්ථාන. මොකද අදිස්ථානයක් විතරයි කරන්න පුළුවන්. පැතුමක් කියලා කියන්නේ ඔය සතෙක් ඉන්නවා කියලා හිතාගෙන අන්නේ සතාගේ කරන ඉල්ලීමකට තමයි ඔය පැතුම කියලා. ඒක ගොඩක් පින්වතුනි දේවාදී ආගම් අදහන අය දෙවියන්ගෙන් පතනවා ගිහිල්ලා. දෙවියන්ගෙන් කරන ඉල්ලීමට කියනවා පැතුම කියලා. නමුත් මේ ලෝකේ ඇත්තටම තියෙන පින්වතුනි අදිස්ථාන. අදිස්ථානයක් කියලා කියන්නේ පින්වතුනි අදි ඉෂ්ඨ ඨාන කියන්නේ. ඨාන කියලා කියන්නේ පින්වතුනි පිහිටවනවට. එතන අධි කියලා කියන්නේ පින්වතුනි තරේ. ඉෂ්ඨ කියලා කියන්නේ පින්වතුනි යම් අවශ්‍යතාවයක් උදෙසා. එහෙනම් යම් අවශ්‍යතාවයක් උදෙසා හිත තදින් පිහිටවනවට. අදිස්ථාන කරනවා කියලා කියනවා. එතකොට එහෙනම් හිත විතරයි නම් මේ ලෝකේ තියෙන සතෙක් නැත්තම්. අවිද්‍යාව තෘෂ්ණා සහගත හිතට නම් ඔය සතෙක් ඉන්නවා කියලා දැනෙන්නේ. තියෙන්නේ හිත විතරයිනේ. එහෙනම් පතන්න පුළුවන්ද? අදිස්ථාන විතරද කරන්න පුළුවන්. මොකද ඔබ හිතන්නේ? ඒ කරන්න පුළුවන් එක ඔබට කරන්නයි දෙන්නේ. ඔබට හිතෙනවා නම් ඔබ සතාය කියලා, ඔබ ඉන්නවයි කියලා. දැන් ඉතින් කරන්න තියෙන්නේ මොකද්ද? පතන්න. ඔබ දන්නවා නම් පින්වතුනි ඇත්ත తත්ත්වය මොකද්ද කියලා. මේ හිත තමයි මේ හැදෙන්නේ. විපාකත් එක්ක එකතු වෙලා විපාක ශක්තියත් එක්ක එකතු වෙලා ඇහැට රූපයක් සම්බන්ධ වෙන වෙලාවට හිතක් ගොඩ නැගෙන වැඩපිළිවෙලක් වෙනවා. හැබැයි අවිද්‍යාව තෘෂ්ණා සහගත වුණොත් අන්න එතකොට වෙන් වෙලා හැංගෙනවා. ඒ වෙන් වෙලා හැංගෙන එක තමයි අපි ඔය කියන්නේ මම කියලා. ඔබ ඒ අවබෝධයෙන් නම් මේ වෙනකොට ඉන්නේ පින්වතුනි. ඔබ දන්න ඔය සතා වගේ හැංගෙන එකක් මිසක් ඔහොම එකක් නැහැ කියලා. ඉතින් ඔහොම එකක් නැත්තම් ඒක බොරුවක් නම් ඒක හැංගෙන එකක් විතරයි නා. පතන එකේ ඇති පළක් තියනවද කියලා ඔබ හිතලා බලන්න. නමුත් ඇත්තටම තියෙන එකක් තියෙනවා ඒ තමයි හිත. ඔන්න ඔය හිත පින්වතුනි පිහිටවන්න පුළුවන් යම් ඉෂ්ඨාර්ථයක. තමන්ට මොකක් හරි ඒ හිතට අවශ්‍ය කාරණාවක හිත තදින් පිහිටවන්න පුළුවන්. ඒ හිත තදින් පිහිටුවට පස්සේ පින්වතුනි එතනින් එහාට හැදෙන හිත ඒ හිතට අවනත වෙනවා. ඒ හිත යටත් කරගෙන හැදෙනවා. ඒ කියන්නේ ඒ හිත යටතේ හැදෙනවා. ඒකයි ඔබ යම් අදිස්ථානයක් ගත්තාම මං ගෙදර යනවා කියලා අදිස්ථානයක් ගත්තාම මග නතර වෙන්නේ නැතුව කොහොම හරි කොහෙ යන්නේද? ගෙදර යන්නේ. ඒවත් පින්විතනේ මේ පුංචි අදිස්ථාන. මං ගෙදර යනවා. මං යනවා යන්න. කිව්වොත් මොකද වෙන්නේ? දැන් අදිස්ථානයක් නෑ. අදිස්ථානේ දින යන්න විතරයි. ඒක නිසා ඉතින් කොහේ හරි කමන්නේ යන්නයි ඕන. නමුත් මං ගෙදර යනවා කියලා අදිස්ථානයක් ගත්තා නම් මොකද වෙන්නේ? දැන් ඒ ගෙදර යනවා කියන අදිස්ථානේ ඒ ගත්තේ බලවත් හිත පින්වතුනි ඊළඟට හැදෙන හිත වලට පරිසරය වෙවි ඒ ගමන යන්න උදව් කරනවා. ඉතින් ඊට පස්සේ ගෙදර ගියාට පස්සේ ඔබට හිතෙනවා මං ගෙදර ආවා කියලා. මොකද හේතුව? දැන් ඉතින් ඔය හැදෙන හිත අවිද්‍යාව තෘෂ්ණාවල ග්‍රහණයට අහු වෙලා වෙන් වෙවි හැංගෙනවා. මං දැන් මහරගම දැන් මං පිටකොටුවේ දැන් මං රාගම ආදි වශයෙන් කියා ඔය එන හැම හිතක්ම පින්වතුනි වෙන් වෙවි හැංගි ඔය ගමන ඉස්සරහට යනවා. බලන්න පින්වතුනි ලෝකේ තියෙන සත්‍ය කොහොමද කියලා. නමුත් හැබැයි මේක දැන් මම මේක ඔබට කියන්නේ පින්වතුනි මෙතන මේ මට පේනවා හැමදාම ඇවිල්ලා බණ අහන පිරිස. ඒක නිසා තමයි මම මේ කතාව කියන්නේ. වෙන කෙනෙක් එක මේ කතාව කිව්වොත් එහෙම මොකද හිතන්නේ? ඒ අයට එයාගේ ඔලු ගහලා යනවා. මොනවද මේ කියන්නේ? මොකද්ද මන්ද තේරෙන්නේ නැහැ මේ මොකද්ද කිව්වා කියලා හිතෙනවා. නමුත් ඔබට මේ ධර්මය අහලා පුරුදු නිසා තමයි මම ওই කාරණාව කිව්වේ. ඉතින් කොහොම කළත් පින්වතුනි ඔබට පුළුවන් ලොකු අදිස්ථානයක් තියන්න මේ පළවෙනිදා උදා වෙන වෙලාවේ. මොකද ඔබ පින්වතුනි සීහෙල මිනිස්සු. සීහෙල ගතිගුණ පිහිටපු සීහෙල මිනිස්සු නිසා පින්වතුනි ඔබට තියෙනවා වෙනම ඉලක්කයක් යන්න. ඒ ඉලක්කය තමයි පින්වතුනි ඔබ කවුද කියලා හොයාගන්නේ.
අවුරුදු 80ක් ජීවත් වෙලා මැරලා යන මිනිහා දන්නේ නැත්නම් මං කවුද කියලා. ඒ කියන්නේ අවුරුදු 80ක් ඇතුළතවත් හොයාගන්න බැරි වුණා නම් පින්වතුනි මං කවුද කියලා ඇත්තටම අපස්සුතායම් පුරිසෝ බලිවද්දෝ ජීරති කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු කාරණාවම තමයි. මේ ධර්මය අවබෝධ කරන්නේ නැති පුද්ගලයා හරකෙක් වගේ මන්සානිතස්ස වඩ්ඩන්ති මාංශයෙන් වර්ධනය වෙනවා ජීර්ණය වෙනවා. හැබැයි පඤ්ඤාතස්ස නවද්දති ප්‍රඥාව කියන එක කවදාකවත් වැඩෙන්නේ නැහැ. ඔබ දන්නවා පින්වතුනි කෑවා බිව්වා කියලා ප්‍රඥාව වැඩෙන්නේ නැහැ කියලා. කෑවට බිව්වට ප්‍රඥාව වැඩෙන්නේ නැහැ පින්වතුනි. ප්‍රඥාව වැඩෙන්න නම් ධර්මයේ මනසිකාර කරන්න ඕනේ. ඒ කියන්නේ මේ ලෝකයේ තියෙන සත්‍ය අවබෝධ කරගන්න. එහෙනම් ඔබට ජීවිතයක් ලැබිලා තියෙනවා පින්වතුනි සත්‍ය අවබෝධ කරගන්න. අපේ සීහෙල මිනිස්සුන්ගේ තිබිච්ච ස්වභාවය තමයි අපේ සීහෙල මිනිස්සු කියලා කියන්නේ පින්වතුනි පිරමීඩ් හදන්න උත්සාහ කරපු මිනිස්සු නෙමෙයි. උඩින් යන්න උත්සාහ කරපු මිනිස්සු නෙමෙයි පින්වතුනි. මොකද ඒවත් කිසි තේරුමක් නැති තුට්ටු දෙකේ වැඩ කියලා තේරුම් අරන් හිටපු මිනිස්සු. නැත්තම් ඔබ බලයි ලෝක පුදුම හතෙන් එකක්වත් ලංකාවේ නැහැ කියලා. ඔබ බලයි මහා විශාලක දේවල් මේ ලෝකේ එක එක දේවල් හදලා තියෙනවා ඒ කාලේ ඒකක්වත් ලංකාවේ නැහැ. ලංකාවට ආවෙනික වෙච්ච කෑමක්වත් නැහැ සමහර වෙලාවට පිටින් ඔබ හොයලා බැලුවොත් එහෙම. නමුත් ලංකාවට ආවෙනික වෙච්ච එක දෙයක් තියෙනවා පිටින් ඒ තමයි නිවන. සීහෙල මිනිසුන්ට ආවෙනික වෙච්ච එක දෙයක් තියෙනවා ඒක තමයි නිවන පින්වතුනි. ඔබ සීහෙල එක හොයා ගන්නවා නම් ඒ හොයා ගන්න තියෙන එකම ක්‍රමය තමයි පින්වතුනි. ඇත්තට මේක ලංකාවට නෙමෙයි ආවෙනික සීහෙලයන්ට ආවෙනික දෙයක්. ඔබ කවදා හරි දවසක පින්වතුනි සීහෙල එක හොයා ගන්න ඕන නම් ඒ කෙනාගෙන් අහන්න ඔබගේ මුඛ්‍ය පරමාර්ථය මොකක්ද කියලා. ඒ කියන්නේ ඔබගේ පරිමුඛය මොකක්ද කියලා. දැන් කෙනෙක් හිතයි කටවටේ මොනවද තියෙන්නේ කියලා ඊට පස්සේ. මොකද පරිමුඛම් කිව්වම කටවටේ කියලා හිතාගෙන ඉන්නවනේ. පරිමුඛන් සතින් උපට්ඨ පෙත්වා කිව්වහම කට වටේට 100 පිටවගෙන හුස්ම අදින්න කියලා කියන්නේ. නමුත් අපිට තේරෙන විදිහට නම් භාග්‍යතුන් වහන්සේ දේශනා කළා තියෙන්නේ මුඛ්‍ය පරමාර්ථයේ හිත පිහිටව ගන්න. පරිමුඛන් සතින්. සතිය මුඛ්‍ය පරමාර්ථයේ පිහිටව ගන්න. ඒ මොකද්ද? නිවන. එහෙනම් සතිය නිවනේ පිහිටවගෙන නිවන අවබෝධයේ පිණිස රාගක්කේ ද්වේෂක්කේ පිණිස කියන කාරණාව. එහෙනම් පින්විතනි ඔබගේ ජීවිතයේ මුඛ්‍ය පරමාර්ථය තියෙනවා නම් ඒ මුඛ්‍ය පරමාර්ථයේ නිවන නම් ඔබ සීහෙලේ. එහෙනම් අපේ මිනිස්සුන්ට පින්විතනි තිබුණේ මේ මුඛ්‍ය පරමාර්ථය කොහොම හරි නිවන කරගන්නවා කියන අදිස්ථානය. ඒක නිසා පින්විතනි එදා වේල පිරිමහ ගන්න කුඹුරක් කොටා ගත්තා. ඔය ඇඳුමක් ඇඳුමක් ක්‍රියාගත්තා. ඔය කටයුතු ටික කරගත්තා පින්විතනි මහා කර්මාන්ත දාගෙන දියුණු වෙන්න අවශ්‍යතාවයක් අපේ මිනිස්සුන්ට තිබුණේ නැහැ. ඒක නිසා මේ රට එදා ඉඳලා හැමදාම දුප්පත් නමුත් සෞභාග්‍ය සම්පන්න රටක්. මොකද හේතුව පින්වතුනි මහා පුණ්‍ය ශක්තිය තියෙන මිනිස්සු උපදින රටක් නේ. ඒක නිසා පින්වතුනි මේ රටේ බලන්න ඔබ දන්නවා කොස් දෙල් පොල් වලින් අඩුවක් නැහැ, වර්ෂාවෙන් අඩුවක් නැහැ. මිනිස්සුන්ට කන්න තරමට අවශ්‍ය හැම දෙයක්ම තියෙනවා. දැන් තියනවද කියලා අපි දන්නේ නැහැ. නමුත් ඒ අතීත කාලයක් තිස්සේ පින්වතුනි ශ්‍රේෂ්ඨ මිනිස්සු ජීවත් වෙච්ච කාලේ පුණ්‍යවන්ත මිනිස්සු ජීවත් වෙච්ච කාලේ පින්වතුනි ඒ ස්වභාවය මේ රටේ තිබුණා. ඒ ස්වභාවය නැවත ඇති කරන්න නම් පින්වතුනි පුණ්‍යවන්ත මිනිස්සු බිහි වෙන්න ඕනේ. පින විශ්වාස කරන මිනිස්සු ලෝකේ ඇති වෙන්න. ඉතින් ඔබ දැන් මේ මට්ටමට හැදීගෙන එන පිරිසක් පින්වතුනි ඔබගේ මුඛ්‍ය පරමාර්ථය නිවන. ඒක නිසා තමයි ඔබ මේ විදිහට පින්වතුනි හැමදාම ආරාමෙත් එක්ක සහසම්බන්ධ වෙලා මේ ධහම ගැන අවබෝධයටපත් වෙවි. ඔබගේ නිවන් මඟ තහවුරු කරගන්න උත්සාහ කරන්න. ඉතින් එහෙනම් මේ අලුත් අවුරුද්දක් එළඹෙන වෙලාවේ පින්වතුනි මේ ලංකාද්වීපයේ ඉන්න සියලු දෙනා සිංහල දෙමළ මුස්ලිම් බර්ගර් කියලා ભેදයක් නැතුවම අදිස්ථාන කරන වෙලාවක්. ඒක නිසා පින්වතුනි මේ වෙලාවේ විශ්වයේ යම් බලගැන්වීමක් තියෙනවා ලංකාවට විශ්වයේ ඉන්දියාවටත් මං හිතන්නේ ළඟම උදා වෙයි ඔබ. ඒ කියන්නේ පින්වතුනි මේ අවට විශ්වයේ පින්වතුනි ලොකු බලපෑමක් තියෙනවා. මොකද අවිද්‍යාව තෘෂ්ණා සහගත හිත් විසින් පින්වතුනි යම් කිසි දෙයක් තදින් අදිස්ථාන කරන වෙලාව. ඒක නිසා පින්වතුනි විශ්වයේ යම් බලගැන්වීමක් සිද්ධ වෙනවා. එහෙනම් ඔබ මේ වෙලාවේ යම් අදිස්ථානයක් කළොත් ඒ අදිස්ථානයේ පින්වතුනි මල්පල ගැන්වෙන්න තියෙන ස්වභාවය වැඩි. ඒක නිසා අපි ඒ අලුත් අවුරුද්ද උදා වෙන වෙලාවේදී පින්වතුනි භාග්‍යතුන් වහන්සේගේ ඒ උතුම් මහා ගුණස්කන්ධයන් සිහි කරගෙන බලන්න අපි කොයිතරම් පින්වන්තද කියලා පින්වතුනි මේ ලෝකෙට පහළ වෙච්ච පරම පුරුෂයා පරම ශ්‍රේෂ්ඨයා
ආයි උන්වහන්සේ ගැන වෙන දෙයක් කතා කරන්නේ නැහැ පින්වතුනි. පරම ශ්‍රේෂ්ඨ පුරුෂයා මේ ලෝකෙට බිහි වෙච්ච අති උත්තම පුරුෂයා. අන්නේ මහා භාග්‍යවතුන් වහන්සේ ගැන පින්වතුනි. උන්වහන්සේගේ මහා ගුණස්කන්ධය සිහි කර කර අපි මේ විශ්ව ලෝක ධාතුවටම මහා විශාල අදිස්ථානයක් තියෙනවා. මේ විශ්ව ලෝක ධාතුවටම අන්ධහැර පානවා පින්වතුනි. අපි භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවකයෝ. මොකද අන්නේ ශ්‍රාවකත්වයේ තමයි පින්වතුනි අපිට මුදුන් මල් කඩ වෙලා තියෙන්නේ. අපිට කොහේ හරි තැනක ගිහිල්ලා කියන්න පුළුවන් නම් මම භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවකයෙක් කියලා පින්වතුනි. ඒ තරම් වටින තනතුරක් මේ තුන් ලෝකෙම තවත් නැහැ පින්වතුනි. ඒක දන්නේ ඇමරිකාවේ ඉන්න අය නෙමෙයි පින්වතුනි. ඒක දන්නේ ශක්‍ර දේවේන්ද්‍රයා හෝ මහා බ්‍රහ්මයා හෝ කියන ඔන්න වගේ මහා උතුම් පිරිස් තමයි පින්වතුනි ඒක දන්නේ. මොකද හේතුව උඩ මේ මුළු විශ්වයේම තනිය හැට බලන්න පුළුවන් පිරිස ඔය මේ විශ්වයේ තියෙන මේ මහා පුණ්‍ය ශක්තිය අවබෝධ කරන්න පුළුවන් පිරිස් අන්නේ පිරිසකින් ඇහුවනම් ඒ පිරිස කියාවි ඔන්නෝක තමයි ලෝකේ තියෙන උතුම්ම තනතුර කියලා. ඒක නිසා පින්වතුනි ඔබට ඒ තනතුර ලැබිලා තියෙනවා. ඔබ හදවතින්ම භාග්‍යතුන් වහන්සේ තමන්ගේ ශාස්ත්‍රුන් වහන්සේ කියලා පිළි අරගෙන තියෙනවා. අන්නේ පිළිගැනීම මුළු විශ්වයටම ප්‍රකාශ කළා. මම භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවකෙක් මන් නිවන් දකින්නයි යන්නේ. මට නිවන දකින්න තියෙන කරදර බාධක සියල්ල දුරු වෙන්න කියලා. පින්වතුනි ඔබ ඒ අදිස්ථානය කරද්දී මේ සක්වල පුරාවට පින්වතුනි මහා අදිස්ථාන බලයේ පිහිටන. ඒ පිහිටලා පින්වතුනි යම්තාක් දිව්‍ය බ්‍රහ්මාදී පිරිසක් ඉන්නවා නම් පින්වතුනි ඔබගේ අදිස්ථානයේ අනුමෝදන් වෙනවා. ඒක මහා බලවන්ත අදිස්ථානයක්. ඒ අදිස්ථානයේ අනුමෝදන් වෙලා පින්වතුනි ඒ අය ඔබට කරන්න පුළුවන් හැම ආරක්ෂාවක්ම පින්වතුනි සපයන. මොකද ඔබ ආරක්ෂා කරන එක පින්වතුනි ඒ අයට මහ පින. ඒ මහා යක්ෂ සේනාධිපතිවරු භාග්‍යතුන් වහන්සේට පොරොන්දු වුණා. ඔබ වහන්සේගේ ඒ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන මේ මහා සිව්වණක් පිරිස ආරක්ෂා කරනවා. අන්නේ පිරිස ආරක්ෂා කරන්න පින්වතුනි මේ උදවිය සැදී පැහැදී ඉන්නවා. ඒ අයට ඒක ලොකු අභිමානයක්. අර ඔබ භාග්‍යතුන් වහන්සේගේ සදාතුව කරුණුන් වහන්සේ වඩම්මගෙන පෙරහැර එනකොට මුරායුධ දෙකක් දරාගෙන දෙපැත්තේ ඉන්නේ පින්වතුනි. ඒ එන වෙලාවට පින්වතුනි ඔබට තියෙනවා මහා පුදුම ශක්තියක් පිරලා තියෙනවා පින්වතුනි. භාග්‍යතුන් වහන්සේගේ ශාසනය ආරක්ෂා කරනවා කියලා මහා හැඟීමකින් ඔබ ඒක කරන්නේ. අන්න ඒ වගේ පින්වතුනි ඒ දිව්‍ය බ්‍රහ්මා දීනොත් අන්න ඒ වගේ මහා හැඟීමකටපත් වෙනවා පින්වතුනි ඔබ වගේ පින්වන්ත මිනිස්සෙක්ව ආරක්ෂා කරන එක. ඒ අයට මහ ලොකු අභිමානයක් බවට පත් වෙනවා. මේ ලෝකේ ඉන්න ලොකුම සල්ලිකාරයව ආරක්ෂා කරන්නේ නැහැ පින්වතුනි දිව්‍ය බ්‍රහ්මාදී. මොකද හේතුව පින්වතුනි චාතුම් මහ රාජකීය කියන යටම තියෙන පල්ලෙහාම තියෙන දිව්‍ය ලෝකේ ඉන පුංචිම දෙවියන්ගේ අතේ තියෙන පේරස් මුද්ද විකුණුවා නම් මේ මුළු ලෝකෙම සල්ලි වලට අරන් ඉතුරු ටික පොතෙත් දාගත්ත හැකි. එහෙනම් පින්වතුනි මේ ලෝකේ ඉන ලොකුම සල්ලිකාරයව ආරක්ෂා කරන්නේ නැහැ ඔය ඉන්න කිසිම දෙවි කෙනෙක්. නමුත් භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවකෙක් ඉන්නවනේ අන්නේ කෙනාව ආරක්ෂා කරනවා පින්වතුනි හේතුව ශ්‍රාවකයාගේ යහපතට නෙමෙයි. භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවකයාව ආරක්ෂා කිරීම තුළ පින්වතුනි ඒ අයට මහ පුදුම පුණ්‍ය ශක්තිය ජනිත වෙලා ඒ අයගේ දේවානුභාවය වඩා වර්ධනය වෙනවා. එහෙනම් පින්වතුනි දෙවියන්ට ඔබ පුන් කලසක්. දැන් දෙවියෝ හරි බලාපොරොත්තුෙන් ඉන්නවා පින්වතුනි මේ මනුස්ස ලෝකේ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවකයෝ බිහි වෙනකම්. අන්න ඒක නිසා පින්වතුනි ඔබ සියලු දෙනා අන්නේ ශ්‍රාවකත්වයේ තමයි මේ ප්‍රකාශ කරන්නේ. ඉතින් මේ ශ්‍රාවකත්වයේ මහා අදිස්ථාන තීර ප්‍රකාශ කරන්නේ ඒ ප්‍රකාශ කළා පින්වතුනි ඒ වගේම ඔබගේ ඒ මහා ශක්තියෙන් ඒ කරන දේ පින්වතුනි හදවතින්ම කරන්න ඒ හදවතේ ඒක රඳවගෙන ජීවත් වෙන්න පුළුවන් කෙනෙක් වෙනවා කියලා අදිස්ථාන කරා. කියන්නේ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවකයෙක් විදියට මේ ඊළඟ අවුරුද්ද ගත කරනවා. එන කවුරු හරි ඔබ දිහා බලලා භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවකයෙක් කියලා ඒ අය දැනගන්නවා. අන්නේ මට්ටමේ ජීවිතයක් ඔබ ගත කරනවා කියලා පින්වතුනි. මහා පුණ්‍යවන්ත ජීවිතයක් ගත කරනවා කියලා අදිස්ථාන තියාගෙන පින්වතුනි අපි ඒ මහා වීර පුරුෂයා ඒ මර්යාදා පුරුෂෝත්තම තථාගත භාග්‍යවතුන් වහන්සේ අපේ ශාස්ත්‍රූන් වහන්සේ කියන ඒ මහා අදිස්ථානය කරමු. ධීරස්ස විගත මොහස්ස පබින්න කීලස්ස
විජිත විජයස්ස අනීඝස්ස සුසමචිත්තස්ස බුද්ධ සීලස්ස සාධු පඤ්ඤස්ස වෙස්සන්තරස්ස විමලස්ස භගවතෝ තස්ස සාවකෝ හමස්මි නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස අකථං කතිස්ස තුසිතස්ස වන්ත ලෝකාමිසස්ස මුදිතස්ස කත සමනස්ස මනුජස්ස අන්තිම සාලීරස්ස නරස්ස අනෝපමස්ස විරජස්ස භගවතෝ තස්ස සාවකෝ හමස්මි නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස අසංසයස්ස කුලස්ස වේනයිකස්ස සාරථි වරස්ස අනුත්තරස්ස රුචිර ධම්මස්ස නික්ඛංඛස්ස ප්‍රභාසකරස්ස මානච්ඡිදස්ස වීරස්ස භගවතෝ තස්ස සාවකෝ හමස්මි නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නිසභස්ස අපමෙයස්ස ගම්භීරස්ස මෝනපත්තස්ස khේමංකරස්ස වේදස්ස ධම්මට්ඨස්ස සංවුතත්තස්ස සංඝාතිගස්ස මුත්තස්ස භගවතෝ තස්ස සාවකෝ හමස්මි නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නාගස්ස පන්තසේනස්ස කීන සංයෝජනස්ස මුත්තස්ස පඨිමන්තකස්ස ධෝනස්ස පන්නද්ධජස්ස වීතරාගස්ස දන්තස්ස නිප්පපංචස්ස භගවතෝ තස්ස සාවකෝ හමස්මි නමෝ තස්ස භගවතෝ
අරහතෝ සම්මා සම්බුද්දස්ස ඉසිසත්තමස්ස අකුහස්ස තෙවිජ්ජස්ස බ්‍රහ්මපත්තස්ස නහාතකස්ස පදකස්ස පස්සද්ධස්ස විදිත වේදස්ස පුරින්දදස්ස සක්කස්ස භගවතෝ තස්ස සාවකෝ හමස්මි නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස අරියස්ස භාවිතත්තස්ස පත්තිපත්තස්ස වේයාකරණස්ස සතිමතෝ විපස්සිස්ස අනභිනතස්ස නොආපනතස්ස අනේජස්ස වසීපත්තස්ස භගවතෝ තස්ස සාවකෝ හමස්මි නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සම්මග්ගතස්ස ජායිස්ස අනනුගතන්තරස්ස සුද්ධස්ස අසිතස්ස අපහිනස්ස පවිවිත්තස්ස අග්ගපත්තස්ස තින්නස්ස තාරයන්තස්ස භගවතෝ තස්ස සාවකෝ හමස්මි නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සන්තස්ස භූරි පඤ්ඤස්ස මහා පඤ්ඤස්ස වීතලෝභස්ස තථාගතස්ස සුගතස්ස අප්පටිපුග්ගලස්ස අසමස්ස විසරදස්ස නිපුනස්ස භගවතෝ තස්ස සාවකෝ හමස්මි නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස තන්හච්ඡේදස්ස බුද්ධස්ස වේත ධූමස්ස අනුපලිත්තස්ස ආහුනේයස්ස යක්ඛස්ස උත්තම පුග්ගලස්ස අතුලස්ස මහතෝ යසග්ග පත්තස්ස භගවතෝ තස්ස සාවකෝ හමස්මි
භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං ජීවිත පරියන්තං සරණං ගච්ඡාමි ධම්මං ජීවිත පරියන්තං සරණං ගච්ඡාමි සංඝං ජීවිත පරියන්තං සරණං ගච්ඡාමි නත්ථි මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං නත්ථි මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං නත්ථි මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං නත්ථි මේ සරණං අඤ්ඤං නිබ්බානං පරමං සුඛං නිබ්බානං පරමං සුඛං නිබ්බානං පරමං සුඛං හොඳයි තේරුණානේ දැන් බලන්න පින්වතුනි ඔබ කල්පනා කරන්න ඔබ මොනතරම් වාසනාවන්ත මිනිස්සුද කියලා. අපි හැමදාම මේ කාරණාව ගැන හිතනවා. අපි මේ මොනතරම් වාසනාවන්ත මිනිස්සුද කියලා. බලන්න පින්වතුනි අලුත් අවුරුද්දක් උදා වුණා. ඒ අලුත් අවුරුද්දේ අපිට සිහි කරන්න හිතුනේ ඒ වීතරාගී වීතදෝෂී වීතමෝහී කියන මහ ගුණ කඳ. සමහරට පින්වතුනි ඔබ ඔය මහ ගුණ කඳ මොකද්ද කියලා දන්නේ නැතුව ඇති. යන්තමින් දැනගෙන ඉන්නවා ඇති. නමුත් පින්වතුනි අපි යන්තමින් දැනගත්තත් අපි ඇත්තටම නොදැන හිටියත් ඒ වීතරාගී ගුණය කියන එක වීතරාගී ගුණයම තමයි. එහෙනම් ඒ නොදැන හරි පින්වතුනි වීතරාගී ගුණය පිදුවනම් යම් කිසි කෙනෙක් ඒ වීතරාගී මහ ගුණස්කන්ධේ බලපෑම ඒ කෙනාට එනවා. ඔබ දන්නවා පින්වතුනි අපි පිනක් කරද්දී ඒ පින පින්වතුනි දෙආකාරයකින් බලපානවා අපිට. 50%ක් හම්බ වෙනවා පින්වතුනි අපෙන්. අපේ හිතේ තියෙන අලෝභ, අද්වේෂ, අමෝහ කියන ස්වභාවය 50%ක් බලපානවා. එහෙනම් අපි කොච්චර සද්ධා සම්පන්නද? අපි කොච්චර අවබෝධයෙන් මේ පින කරන්නේ? කොයිතරම් අතහැරීමක් ඇතුළේද අපි මේ පින කරන්නේ? ඔන්න ඔය කියන පින්වතුනි අලෝභ, අද්වේෂ, අමෝහ කියන ඒ ගුණයන් අපේ හිතේ පිහිටලා තියෙනවා නම් 50%ක් අපිට හම්බ වෙනවා. ඒ වගේම පින්වතුනි අපි මේ පින හෙවත්
පින කරනවා කියලා කියන්නේ පින්වතුනි මේ ලෝකයට යම් යහපතක් කරනවා. එතකොට මේ ලෝකයට යම් යහපතක් කරනකොට පින්වතුනි මේ ලෝකයා කියන්නේ කවුද? ඒ කියන්නේ අපි හැර අනිත් පිරිස. එහෙනම් අන්නේ පිරිසකින් ඒ හිත කොයිතරම් ශ්‍රේෂ්ඨද? ඒ ගුණය මොනතරම් ශ්‍රේෂ්ඨද? අන්න ඒකෙන් 50%ක් හම්බ වෙනවා අපිට. එතන අපෙන් 50%යි විශ්වයෙන් 50%යි. දැන් ඔබ කල්පනා කරන්න පින්වතුනි මේ ලෝකේ ඉන්න අනික් මිනිස්සු හැමෝම විවිධාකාරයේ පිදීම් පුදනවා පින්වතුනි. හදවතේ මහා සද්ධාාවක් උපදවගෙන සමහරට ඒක කරනවා පින්වතුනි. දැන් ඔබ දකිනවා සමහර වෙලාවට පින්වතුනි සමහර පිරිස ඉන්නවා දේවාල වටේ බඩ ගන්නවා. ඔබ දැකලා ඇති. දේවාල වටේ පෙරලෙනවා ඔබ දැකලා. කටු ගහලා එල්ලුම් කාවඩි යනවා ඔබ දැකලා ඇති. බොහොම සද්ධාවෙන් ගිනි පාගනවා. ශරීරයට කස වලින් ගහ ගන්නවා. සමහර පිරිස කුරුස කර තියාගෙන යනවා. කුරුස කර තියාගෙන ඒ තමන්ගේ ශාස්ත්‍රූවරයා විඳපු යම් දඬුවමක් තියෙනවා නම් ඒක අපිත් විඳින්න ඕනේ. ඒ විඳීම තුළ ශාස්ත්‍රූවරයා ගියේ පාරේ අපිට යන්න පුළුවන් කියලා හිතෙලා. යම් යම් සංස්කෘතිකාංග හදාගෙන තියෙනවා. පින්වතුනි ඒ අය කුරුස කරේ තියාගෙන එතකොට ඒ නගරේ වටේ ගිහිල්ලා අපි කටන පෙරහැර අරන් යනවා වගේ. ගිහිල්ලා පින්වතුනි අන්තිමට දෙන්නේ තුන් දෙනෙක් කුරුසේ යනත් ගහනවා. මේ කුරුසයකට ගිහිල්ලා එන ගැහුවා කියලා මිනිස්සෙක් මැරෙන්නේ නැහැ. අත් දෙකටයි කකුල් දෙකටයි නෙන ගහන්නේ. ඒක පින්වතුනි මේ මිනිස්සුන්ට මහා ලොකු අභිමානයක්. ඔබ දන්නවා ඇතිද ඔබගේ දෙමළ යාළුවෙ මේ ඉන්නවා නම් එල්ලුම් කාවඩි යන ඒ අයගේ පිටේ තියෙන කැලල් ගානට පින්වතුනි ඒ අයට ලොකු ගරු කිරීමක් හම්බ වෙනවා. කොච්චරට පිටේ කැලල් තියෙනවද? දෙවියෝ වෙනුවෙන් කටු ගහන. මහා පුදුම සද්ධාාවක් වෙන පුදුම ගෞරවත්වයක් පුදුම භක්තියක්. ඒකම හිතලා බලන්න පින්වතුනි තමන්ගේ ශරීරය දෙනවා කියලා කියන්නේ. තමන්ගේ ශරීරයට කස වලින් ගහ ගන්නවා කියලා කියන්නේ. පිට තුවාල වෙලා ලේ එනකන් ගහ ගන්නවා. ඒ ලේ එන තරමට පින්වතුනි මහා පුදුම හැඟීමක් මේ මිනිස්සුන්ගේ උපදින. ඇඟේ කටු කොච්චරට ගහලා තිනවද පින්වතුනි එච්චරට හැඟීමක් උපදින. එනවා මේ මහා භක්තියකින් මේ කටයුත්ත කරන්නේ 50% තියෙනවා. මහා භක්තියකින් ඉන්නේ කරන්නේ. නමුත් පින්වතුනි ඒ කරන හැමදේම කරන්නේ රාග දේශ මෝහ සහිත දෙවිවරුන්ට. දෙවිවරු බ්‍රහ්මයෝ මේ හැම කෙනාම හොඳ පිරිස පින්වතුනි. අලෝභ ආදේශ අමෝහයෙන් කටයුතු කළා හෙවත් පිං කරලා එහෙම නැත්නම් දැහැන් වඩලා දිව්‍ය ලෝකෙට බ්‍රහ්ම ලෝකෙට ගිය පිරිස. හැබැයි රාග දේශ මොහ සහිතයි. පින කියන්නේ රාග දේශ මොහයට අයිති කාරණාව. එහෙනම් පින්වතුනි මේ පිරිස තමන්ගේ ජීවිතේ පුදාගෙන ලේ පුදාගෙන මස පුදාගෙන ඒ කරන මහ පූජාව කරන්නේ පින්වතුනි රාග දේශ මොහ තියෙන පිරිසකට. ඒ කියන්නේ පින්වතුනි අර 50% සබාදහමෙන් හම්බෙන 50%න් බොහෝම චුට්ටි ප්‍රමාණයයි පින්වතුනි හම්බෙන්නේ මේ පිරිසට. ඒගොල්ලන්ගෙන් 50%ම දැම්මත් පින්වතුනි අනිත් පැත්තෙන් හම්බෙන්නේ 10%ක් විතර. බ්‍රහ්මෙක් පිදුවා. දැන් දෙවි කෙනෙක් පිදුවාම 5%ක් හම්බෙනවා. නිකම් මිනිස්සෙක් පිදුවාම 100ට ඒ කියන්නේ පූජකෙක් පිදුවාම 3%ක් හම්බෙනවා. නිකම් මිනිස්සෙක් පිදුවාම 2%ක් හම්බෙනවා. තිරිසනෙක් පිදුවාම 1%ක් හම්බෙනවා. ඒ මිනිස්සු වෙන්වතුනි මහා අධික සද්ධාවෙන් ඔය කියන දේ කළත් ඒගොල්ලන්ගෙන් 50% අපි අධික සද්ධාවෙන් තිරිසනෙක්ව පුදනවා කවුරු හරි. කොච්චරයිද හම්බෙන්නේ? 51යි. අධික සද්ධාව. තමන්ගේ අධික සද්ධාවට 50ක් හම්බ වෙනවා තිරිසනාගෙන් හම්බ වෙනවා කියලා. 51යි. අධික සද්ධාවෙන් බ්‍රහ්මයේ පුදනවා. අපි 20යිද? 10යිද? 10 නේ. අධික සද්ධාවෙන් බ්‍රහ්මයේ පිදුවා එන ඔක්කොම කීයද?
60යි. ඔබ කල්පනා කරලා බලන්න ඔබ කොච්චර වාසනාවන්තද කියලා පින්විතනේ ඔබ පුදන්නේ මේ ලෝකේ තියෙන ශ්‍රේෂ්ඨම ගුණය. මම මේක කියන්නේ මම පැවිදිලා ඉන්න හින්දාවත් මම නිවන් දකින්න ආපු නිසාවත් ඔබත් නිවන් දකින්න ආපු නිසා මේ අපි ඔක්කොම මේ අපි ගැන වම්පුරි ගහ ගන්නව නෙමෙයි පිටින්. මේ කියන්නේ විශ්වයේ තියෙන ඇත්ත. විශ්වයේ තියෙන ඇත්ත ස්වභාවය. හොඳ වෙලාවට අපි ඒ කුලගේ ඉන්නේ. ඒකයි අපි මේ කියන්න උත්සාහ කරන්නේ. අපි වාසනාවන්ත වුණා ඒ කුලගයට වැටෙන්න. මේ විශ්වයේ ස්වභාවයක් තියෙනවා පිටින් විශ්වයේ යම් යම් ශක්තියන් තියෙනවා. විතරාගී විත දෝෂී විත මොහි ශක්තිය තමයි පිටින් අංක 1. ඉහළම තියෙන්නේ. ඒක කොයි ආගමේ තිබ්බත් ඒක තමයි ඉහළ. ඉතින් ඒ විශ්වයේ තියෙන හැටිනේ. නේද? කොහේ පිටලා තිබ්බත් උසම කන්ද නේද උසම කන්ද. ඉතින් ඒ උසම කන්ද කියන එක එවරස් කන්ද කියන එක නේපාලේ නම් තියෙන්නේ. ඉතින් ඒක නේපාලේ. මේ උසම කන්ද හිමියාට තෑගි හම්බ වෙනවා නම් ඉතින් නේපාලෙට හම්බ වෙයි නේපාලේ නම් තියෙන්නේ. ඒක ඉන්දියාවේ නම් තියෙන්නේ ඉන්දියාවට හම්බෙයි. පාකිස්තාන නම් තියෙන්නේ පාකිස්තානට හම්බෙයි. නමුත් උසම කන්දනේ. අන්න ඒ වගේ පින්විතනි මේ ලෝකේ තියෙන ශ්‍රේෂ්ඨතම ශක්තිය තමයි විතරාගී විත දෝෂී විත මොහී කියන ගුණය. ඊට පස්සේ තමයි පින්විතනි එතනින් එහාට අරූප බ්‍රහ්ම ගුණය එන්නේ. ඊට පස්සේ රූපාවචර බ්‍රහ්ම ගුණය එනවා. ඊට පස්සේ දේව ගුණ ගති ගුණ ටික එනවා. ඊට පස්සේ මනුස්ස ගති ගුණ ටික එනවා. ඊට පස්සේ තිරිසං ගති ගුණ ටික, ප්‍රේත ගති ගුණ, අසුර ගති ගුණ ටික, නරක ආදී ගති ගුණ ටික. ඔන්නෝම වෙන්තුනේ මේ 31 ලෝක තලය සහ ලෝකෝත්තර තලය කියලා 32ක් තල තියෙනවා. ඒ කියන්නේ ගුණ 32ක් මේ ලෝක. ලෝකයට පුදන්න පුළුවන් පින්වතුනි 31යි. නමුත් භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවක පිරිසට පුදන්න පුළුවන් පින්වතුනි 32 වෙනි එක. ඒක තමයි පින්වතුනි අර විතරාගී විත දෝෂී විත මොහි මහ ගුණය. පින්වතුනි ඔබ අපි මේ සියලු දෙනා වාසනාවන්ත වුණා නේද පින්වතුනි? ඔන්න ඕකට කොඩිය දාගන්න. විතරාගී ගුණය කියන එක පින්වතුනි අපිට දැනගන්න බෑ අපි අරිහත් වෙනකම්ම මේ හරියට මොකද්ද මේ විතරාගී ගුණය කියන්නේ? භාග්‍යවතුන් වහන්සේ කියන්නේ කවුද කියලා දැනගන්න අරිහත් වෙන්න ඕනේ කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා. හරියට දැනගන්න. නැත්නම් අනුමානයෙන් තමයි ඔය දන්නේ කියලා. එහෙනම් මේ විතරාගී ගුණය කියන එක අපි හරියට දැනගන්නේ පින්වතුනි අපි අරිහත් ඵලයේ පූර්ණේ කළාට පස්සේ. ඒකත් හරියට කියන්නේ යම් ප්‍රමාණයකට හරියට දැනගන්නවා එච්චරයි. නමුත් පින්වතුනි අපි මේ කරන පිනක ශක්තිය බලය පිහිටන්න පින්වතුනි අපිට ඒක දැනගැනීමේ අවශ්‍යතාවයක් නැහැ නේ. මොකද අපි පුදන්නේ විතරාගී ගුණයනේ පින්වතුනි. දැන් අද අපි මේ අලුත් අවුරුද්ද උදා වෙන වෙලාවේ පින්වතුනි රතිඤ්ඤා දාලා දැඟලුවේ නැහැ නේ. බලන්න කොයිතරම් වාසනාවන්ත මිනිස්සුද කියලා. තව කෙනෙක් සමහරට පින්වතුනි දැන් මේ හරියට ඔන්න 11:59යි 12යි කියනකොටම රතිඤ්ඤ දාගෙන නේද කිරීතිරේවා නව වෘද්ධේ කියලා පොඩ්ඩක් නේද බෑන්ඩ් එකක් ප්ලේ කළා මේ පොඩ්ඩක් නටලා දැන් තාම නටනවා ඇති ඒ ටික කළා පින්වතුනි ඉතින් උදේ ගෙදර යනවා සංගීත සංදර්ශනයට ගිහිල්ලා නැත්තම් එංගලන්තේ නම් අර වෙඩි මුරේ යනවා මල් වෙඩි ගහනවා ඒ වෙලාව ඉවරනකම් මම හිතන්නේ ඉතින් ඒව බලන්න ගිහිල්ලා පෙරලි එතන මොනවා හරි තැලිලා පොඩි වෙවි ඒක බලලා ඉතින් ඊට පස්සේ ඔය තියෙන පබ් එකකට ගිහිල්ලා මොනවා හරි බීලා කාලා මොකද කරන්නේ ඉතින් ගෙදර එනවා ගෙදර ඇවිල්ලා ඉතින් නිවාඩු දවසේ ඉතින් නිදාගෙන ඉතින් ආයෙ පවුදා වැට යනවා ඉතින් අලුත් අවුරුද්ද සැමරුව සතුටුයි ඉතුරු මොනවද වෙන්නේ මොකද ඉතුරු දැන් රැය එළි වෙනකන් නිදි මරලා මල් වෙඩි සංදර්ශනෙත් බලලා කාලා බීලා ගෙදර ගියා ගෙදර නිදාගෙන ඇහැරුණා හවස දැන් ඊට පස්සේ ආයෙ රැය නිදාගෙන පවුද ඇහැරුණා දැන් මොනවද ඉතුරු පින්වතුනි නමුත් බලන්න ඔබගේ ජීවිතේ පින්වතුනි ඔබ කරන හැම එකක්ම ඉතුරුයි නේද ඔබ භාග්‍යතුන් වහන්සේට නම් මේ පුද පූජා කරන්නේ විශේෂයෙන්ම සලකලා බලන්න පින්වතුනි මේ උතුම් ස්වාමින් වහන්සේලා අනගාരികා මහත්මිලා ගැන ඒ උන්වහන්සේලාගේ සම්පූර්ණ ජීවිත පින්වතුනි මේ ශාසනයට කැප වෙලා තියෙනවා. එතන උන්වහන්සේලා කරන කියන හැම එකක්ම පින්වතුනි ඉතුරුවක් තියෙන දේවල් හැමතිස්සෙම. මොකද මොකක් කළත්
මොකද උන්වහන්සේලාට කරන්න තියෙන හැම එකක්ම පින්වතුනි සාසනීය දේවල් නේ කරන්න තියෙන්නේ. gedara දේවල් කරන්නේ නැහැ. කතා කළොත් බණක් කියන්නේ. වැඩක් කළොත් එහෙම එක්ක මේ මොනවා හරි දෙයක් කරන්න තියෙනවා. එහෙනම් ඔය කරන හැම එකක්ම පින්වතුනි ඉතුරුවක් තියෙනවා. නමුත් මේ ලෝක සත්‍යයක් කරන කිසිම දෙයක ඉතුරුවක් නැහැ. ඉතුරු වෙන්න කිසි දෙයක් වෙන්නේ නැහැ. ඔක්කොම රොඩු විතරයි පින්වතුනි. නමුත් ඔබට ලොකු වරමක් පිළිලා තියෙනවා පින්වතුනි. ඔබ කරන දේවල් ඉතුරු කරන්න. ඒ කියන්නේ ඔබ දේ කළා ඉවරනට පස්සේ ලොකු ඉතුරුවක් තියෙනවා පින්වතුනි. ඔබගේ මල්ල පිරීලා. එහෙම වෙලා තියෙන්නේ පින්වතුනි අපි මේ විතරාගී ගුණය පුදන නිසා. ඔබ පින්වතුනි සතයක් වේදම් කළා කෝටියක් හොයන්න පුළුවන් බැංකුවක මේ ඉන්නේ. මොකද හේතුව 50%ක් බැංකුවෙන් දෙන්නේ පින්වතුනි. අනිත් බැංකුව වලින් දෙන්නේ 10%යි වැඩිම. නේද ඔබගේ බැංකුවෙන් පින්වතුනි 50%ක් කොහොමද තියෙනවා? ඔබ දැනගෙන නෙමෙයි සමහර විට පින්වතුනි ඔබට බුදුහාඳුරුව මුණ ගැහෙන ඔබ දන්නේ මේ බුදුහාඳුරුව කියලා පින්වතුනි ඔබ දානයක් දෙනවා. ඔබගෙන් හම්බ වෙනවා 20%ක්. මොකද ඔබ හිතනවා මේ ඉගෙන මිනිහෙක් වෙන්නේ නැති කියලා තට්ටෙත් ගාගෙන මේ දිවුර පුපුරගෙන යනවා කියලා. හැබැයි ඉතින් ලස්සනයි හොඳ හැඩයි කමක් නැහැ ඉතින්. බැන බැනත් සමහරට මේ හොඳ හැඩයට ඉන්නවා මොකටද හිඟා කන්නේ හොඳට ඉන්න පුළුවන් නේ ආදි වශයෙන් කියලා. කමක් නැහැ ඒත් දෙනවා කියලා හිතාගෙන 20ක් ඔබෙන් දැම්මා. ඔබ දන්නේ නැහැ කවුද කියලා. නමුත් කීයක් තියෙනවද දැන්? 70ක් තියෙනවා. මොකද හේතුව 50ක් හම්බ වෙනවා හැමතිස්සෙම මෙතන. ඒකයි පින්වතුනි. මේක තමයි මහා පුදුම වාසනාව අපේ ජීවිතේ. අපි හැමෝම මහා පුදුම වාසනාවන්ත වුණා ওই කාරණාව නිසා. අද අපිට පින්වතුනි මේ පොඩි යන්තමින් හිත පහදවගෙන යමක් කළත් පින්වතුනි අපි ශාස්ත්‍රුන් වහන්සේගේ ශාසනයට නම් මේ කරන්නේ. ඒ කියන්නේ පින්වතුනි විතරාගේ විතදෝසී විතමෝහි මහා ගුණයම තමයි ඔය පුදන්නේ. ඒ මහා ගුණයම නම් පින්වතුනි අපි ඔය පුදන්නේ අපිට ඒකෙන් ලැබෙන දේ මෙච්චරයි කියලා කියන්න බෑ. ඒක නිසා පින්වතුනි ඔබ සියලු දෙනා ඔන්න ඔව හොඳට අවබෝධ කරගන්න. මේ අපිට ලැබිච්ච වරමක්. මේ වරම ලැබුණේ පින්වතුනි අනන්ත සංසාරයත් ඉස්සේ පින් කළා. ඔබ නිකමට හිතලා බලන්න භාග්‍යවතුන් වහන්සේගේ ශාසනයට සාදුකාරයක් තියන්න මිනිස්සෙක් කොයිතරම් පිනක් කරන්න ඕනේද කියලා. මේ සිවුර දරන්න නෙමෙයි පින්වතුනි. ඒකයි කියන්නේ පින්වතුනි මේ සිවුර දරාගෙන ඉන්නකොට අපි හැමතිස්සෙම අපේ ස්වාමීන් වහන්සේලාත් එක්ක කතා කරන්නේ. මේක ලේසි පහසුවෙන් තකන්න එපා. ඔය සිවුර ඔබ වහන්සේලාට හම්බුණා කියන එක ලේසියෙන් පහසුවෙන් තකන්න එපා. සිවුර හම්බෙන්නේ නැති මේ තරුණ දරුවෝ කී දෙනෙක් ඉන්නවද තාම සිවුර ගන්න බැරි වෙච්ච. නමුත් ශාසනයේ සාදුකාරයක් තියලා තියෙනවා. ඉතින් ඔබ වහන්සේලාට සිවුර මුණ ගැහිලා තියෙනවා. අනගාരിക මහතුරු සිවුර ගන්න බලාගෙන ඇවිදින්න ඉන්නවා මේ. තව සිවුර ගන්න ඕනේ ඒත් තාම හිත හැදුන්නේ නැති දරුවෝ ඉන්නවා මෙතන. තාම සිවුර ගන්න ඕනේ නැහැ නමුත් ශාසනයට සාදුකාරයක් දීපු දරුවෝ ඉන්නවා මෙතන. තාම ශාසනයට සාදුකාරයක් තියාගන්න බැරි වෙච්ච මිනිස්සු ඉන්නවා මෙතන. වැඩි හරියක් ඉන්නේ එහෙමයි. මේ ඔක්කොම පින්වතුනි අපි නගාගත්ත පුණ්‍ය ශක්තිය බලය. භාග්‍යවතුන් වහන්සේගේ ජීවරේ දරා ගන්න පුළුවන් වෙනවා කියලා කියන්නේ පින්වතුනි. ඒකයි ඔබ නිකමන හිතලා බලන්න ඔබ අටපිරිකරක් ගෙනල්ලා පූජා කරන්නේ කොයිතරම් භක්තියෙන්ද කියලා. මොකද ඔබට දැනෙනවා පින්වතුනි භාග්‍යවතුන් වහන්සේගේ ජීවරය ඔබ මේ පූජා කරන්නේ. ඒ මහරහතන් වහන්සේලා දරපු ඒ උතුම් අරිහත් ධජය ඔබ මේ පූජා කරන්න කියලා පින්වතුනි ඔබගේ ලොකු හැඟීමක් තියෙනවා. ඒක ඇත්ත පින්වතුනි. ඔකට පයින් ගගහවත් කවුරු හරි කෙනෙක් පින්වතුනි මුට්ටි අර ගෝණි වල දාලා පින්වතුනි පටවල ලොරි වලට පැටවුවත් පින්වතුනි ඔය අරිහත් ධජය ඔය පටවන්නේ. යම් කිසි කෙනෙක් පින්වතුනි අටපිරිකර ලොරියක් යනවා දැකලා පින්වතුනි මේ අරිහත් ධජය නේද මේ අරගෙන යන්නේ කියලා පින්වතුනි හැඟීමක් අරගෙන වන්දනා කරගත්තා නම් 50%ක් එතනින් හම්බෙලා ඒ කෙනාගේ තියෙන ටිකත් එක්ක පින්වතුනි මහ විශාල පිනක් ජනිත. එහෙනම් මේ අපි මේ අනන්ත සංසාරයත් ඉඳලා කරගත්ත මහ පුණ්‍ය කර්මයක් පින්වතුනි මේ පරිසම් දෙන්නේ මහ පුණ්‍ය ශක්තිය මේ අපිට පරිසම් දෙන්නේ. නමුත් මතක තියාගන්න පින්වතුනි මේ ආරාමයට ඔබ එන වාරයක් ගානේ ඔබගේ පින ඡය වෙනවා පින්වතුනි. හේතුව මේ පින කියන්නේ පරිසම් දෙන එකක්. හරියට පින්වතුනි පහනේ තියෙන තෙල් වගේ. බන ටිකක් ඇහුවා කියලා කියන්නේ පින්වතුනි පින ඉවරයි. හැබැයි බන අහන වෙලාවේ ආපහු පින ජනිත වෙන්න නිසා පින්වතුනි මොකද වෙන්නේ? ඒක නිසා ආයෙත් පින් තියෙනවා අරිට වඩා පිනක් ජනිත වෙලා තියෙනවා. ඒක නිසා ඔබගේ හැමතිස්සෙම කුප්පියේ තෙල් තියෙනවා. ඔන්න ඔය තෙල් ඔය කුප්පියේ තියෙන තෙල ගැන පින්වතුනි විශ්වාසයෙන් කටයුතු කරන්න. පුළුවන් තරම් පින්වතුනි ඔය කුප්පියේ තෙල් පුරවලා තියන්න. කවදාකවත් පින්වතුනි ඔබ මේ ශාසනයෙන් එළියට ඇදෙන්න දෙන්න එපා.
ඔබ මේ ශාසනයට කිට්ටුනේ පින්වතුනි පින නිසා. ඔබ ශාසනයෙන් එළියට වීසි වෙන්නේ පින්වතුනි පින මදිකම නිසා. ඒකට ඔබගේ අම්මව තාත්තව ගාවන්න එපා. ඒකට ඔබගේ ස්වාමි පුරුෂයව බිරිඳව දුව දරුවන්ව ගාවන්න එපා පින්වතුනි. ඔබ යම් දවසක ශාසනයට ආවනම් පින්වතුනි මේ ශාසනයට ආවේ පින නිසා. ඔබට මේ ශාසනයේ ඉන්න පුළුවන් වුණා නම් ඒ පින නිසා. ඔබට ශාසනයේ ඉන්න බැරි වෙනවා නම් පින්වතුනි ඒකට හේතුවක් පින අඩුකම තමයි. නමුත් ඔබ දැනගන්න ඕන කාරණාව තමයි පින්වතුනි සම්බුදුරජාණන් වහන්සේගේ පාදමූලයේ ඉන්න තියෙනවා නම් පින්වතුනි ඊට වඩා සැපතක් තව කොහෙද තියෙන්නේ. නමුත් පින්වතුනි යම් අවස්ථාවක තරුණ දරුවෙකුට හිතෙන්න පුළුවන් කාන්තාවක් එක්ක සරණ යන එක භාග්‍යවතුන් වහන්සේගේ සරණ යනවට වඩා මහා ශ්‍රේෂ්ඨ වැඩක් කියලා. එහෙම හිතෙන්නේ ඇයි කියලා දැන් ඔබ හිතලා බලන්න. කාන්තාවක් සමග පින්වතුනි ඒ ආස්වාද කටයුතු වල නියැලීම භාග්‍යවතුන් වහන්සේගේ අසුරට වඩා වටිනවා කියලා හිතෙන්න කොයිතරම් පින අඩුකමක් ඇද්ද කියලා හිතලා බලන්න. නමුත් ලෝක සත්‍යයට ඒක එහෙම තමයි පින්වතුනි. ඒකට මොකුත් නෙමෙයි හේතුව පින්වතුනි පින මදිකම. මේ භාග්‍යවතුන් වහන්සේව හැංගෙන්නේ නැතිකම පින්වතුනි. මේ උතුම් චීවරයේ තියෙන බල සම්පන්නකම හැංගෙන්නේ නැතිකම. මම මේ තරුණ දරුවන්ට දෂ්ට කරනවත් අපිට දැනෙන්නේ නැද්ද බලන්න. ඒක නිසා කරන්න තියෙන එකම දේ තමයි පුළුවන් තරම් පින් කරන්න. මේ පින විශ්වාස කරන 50%ක් දෙනවා සාසනෙන්. ඒක නිසා පින්වතුනි ඔබ පුළුවන් තරම් සාසනික වශයෙන් කරන පින්කම් වලට සාසම්පන්න. බල්ලන්ට කන්න දීලා නම් පින්වතුනි සාසනෙන් ඵල ප්‍රයෝජන ලබන්න බෑ. ඒව මේ බොහොම පොඩි පින්කම් පින්. ඔබ 50%ම දැම්මත් එතන එකයි හම්බ වෙන්නේ. ඒවා පින නෑනේ මේ පින්වතුනි පින තියෙනවා. තිරිසන් සත්තු 100කට දෙන දානකට වඩා පින්වතුනි එක දුස්සීල මිනිස්සෙකුට දෙන දානේ වටිනවා කියලා භාග්‍යවතුන් වහන්සේ ඒ දානීය විභංගගත කරපු දක්ඛින විභංග සූත්‍රවල දේශනා කළා. තිරිසන් සත්තු 100කට දුන්නට වඩා හොඳයි කියලා ඒක දුස්සීල මිනිස්සෙකුට දෙන දානේ. ඒ කියන්නේ පින්වතුනි තිරිසන් සතා කියන පැත්තෙන් හම්බෙන්නේ ඔච්චරයි. තමහට ඔබට හිතෙනවා පින්වතුනි මං අද මහ ලොකු පින්කමක් කළා. මොකද පාරේ හිටියා බල්ලෙක් ඒක බොහොම අමාරුවෙන් හිටියා. ඒකින්ද මං ගෙදර අරන් ගිහලා නාවල කවල ඔක්කොම සුද්ධ කළා. ඒකට බේත් දාලා ඔක්කොම කළා. දැන් ගෙදර පපියා විදිහට ගෙදර ඉන්නවා කියලා ඔබ මහ ලොකු පින්කමක් කියලා හිතන් ඉන්නවා නෑ. ඔබ 100 අපි ඔබගෙන් 50ක්ම දැන් මා අධික සද්දාවෙන් කළේ. ඒත් තියෙන්නේ 51යි. නමුත් ඔබ දැකලා තියෙනව නේද පින්වතුනි තමන්ගේ මුළු සේසතම ගෙදර බල්ලට ලියලා මැරලා යන මිනිස්සු. ඒක තමයි පින්වතුනි ඒ අයගේ පින. අද ඔබට පුළුවන් වෙලා තියෙනවා පින්වතුනි. සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ඔබගේ ජීවිතේ කැප කරන්න. නමුත් ඒ අයට පින්වතුනි ජීවිතේ තියා ඒක 7ක්වත් පින්වතුනි සම්බුද්ධ ශාසනයකට දෙන්න පින නැහැ. මොකද හේතුව ඒ අය සම්බුද්ධ ශාසනය කියන්නේ මොකක්ද කියලා තාම දන්නේ නැහැ. අද ගොඩාක් ඕගනයිසේෂන්ස් තියෙනවා පින්වතුනි. මේ මොන හරි මිනිස්සුන්ට උදව් කරන ඕගනයිසේෂන්ස් ඒවා කියනවා ඒගොල්ලෝ නිර්ආගමිකයි. ආගමික කිසි දෙයකට දෙන්නේ නැහැ කියලා. මොකද ලෝකයාගේ මතයක් තියෙනවා පින්වතුනි ආගමික කියලා කියන්නේ තනිකර මිනිස්සුන්ව බෙදන්න හදාගත්ත එකක් කියලා. ඉතින් ඒක හරි වැරද්දක් නෑ. නමුත් ඒක නිසා පින්වතුනි මිනිස්සුන්ට වැදිලා තියෙන හේනේ කොච්චරද කියලා හිතලා බලන්න. තිරිසන් සත්තු 100කට දෙන දානයකට වඩා එක දුස්සීල මිනිහෙකුට දෙන දානේ වටිනවා. දුස්සීල මිනිස්සු 100කට දෙන දානයකට වඩා පින්වතුනි මේක යම් ප්‍රතිපදාවක ඉන්න භාග්‍යවතුන් වහන්සේගේ පිරිස නෙමෙයි. ඒ කියන්නේ ආර්ය පිරිස නෙමෙයි මේ. යම් ප්‍රතිපදාවක ඉන්න පූජක ආදී වශයෙන් යමක් කරගෙන ඉන්න යම් වෘතයක් හරි සමාදන් වෙලා කටයුතු කරන එක්කෙනෙකුට දෙන දානේ වටිනවා. මේකම හිතලා බලන්න පින්වතුනි සංවිධානයක් හදා ගන්නවා හදාගෙන අපි නිර්ආගමිකයි කියලා පින්වතුනි කියනවා. මම මේවට දෝෂයක් එහෙම නගනව නෙමෙයි. මම මේ පෙන්වන්නේ පින්වතුනි මිනිස්සුන්ගේ පින නැති වෙන හැටි. එතන සමහර සංවිධානයේ තියෙනවා සත්තු සුරකීමේ සංවිධාන. හොඳයි පින්වතුනි. හැමදාම 151ක් තියෙන උපරිමයෙන් කරලා. උපරිමයෙන් ඔව කරන්න බෑනේ පින්වතුනි. දන්නේ නැහැනේ උපරිමයෙන් කරන්න. ඒකින්ද 10ක් විතර හිතේ තියෙනවා. එකක් අරහෙන් හම් වෙනවා. ඔක්කොම කීයක් හම් වෙනවද? 11ක් හම් වෙනවා. කෝටි 20ක් වියදම් කළා පින්වතුනි අප්‍රිකාවේ ඉන්න සත්තු ටික සංරක්ෂණය කරන්න. කොච්චරද ආදායම? 11යි. නමුත් ඒ ඇයට හිතෙන්නේ ඒක කරන්න පින්වතුනි.
සමහර පිරිසට හිතෙන්නේම පින්වතුනි වන සතුන් සුරැකීමේ කටයුත්තට ඒවට උදව් කරන්න වඳ වී යන සතුන් සංරක්ෂණය කරන්න කියා පින්වතුනි ඒක කරනවා. මොකද හේතුව දක්ඛින විභංග සූත්‍රය අහන්න තරම් පින් කරපු මිනිස්සු නෙමෙයි ඒ අය. නැත්නම් ඔබ පින්වතුනි ඔබගේ ජීවිතයේ මේ සූත්‍ර අහලා තියෙනවා ගමේ පන්සලේ හාමුදුරන් ඉඳලා බණක් අහන්න ගියා නම් කොහේ හරි තැනකදී පින්වතුනි ඔබට මේවා අහන්න ලැබිලා තියෙනවා. දැන් ඔබ ඒවා අවබෝධයෙන්ම අහනවා. විතරාගී විත දෝෂී විත මොහි ගුණය කියන්නේ මොකක්ද කියලා දැනගෙනම ඔබ කටයුතු කරනවා පින්වතුනි මාත්‍රී වශයෙන් හරි. එතන තව පිරිසකට හිතෙනවා පින්වතුනි අපි නිර්ආගමිකයි අපි කිසිම ආගමකට නැහැ. ඒ කිසිම ආගමකට සම්බන්ධ දේවල් වලට අපි දෙන්නේ නැහැ. අපි මිනිස්සුන්ව සුරකින්න තමයි මේක කරන්න කියලා පින්වතුනි පංචකාම ආස්වාදයන් විඳගෙන ඒව විඳ ගන්න බැරි වෙනකොට හොරමැර වංචා දුරසුරාසුදු දුරාචාර කියන දස අකුසලයන් කරගෙන ජීවත් වෙන මිනිස්සුන්ගේ යහපත පිණිස පින්වතුනි ඒ අයගේ මුදල් යොදවනවා අනිත් අයගේ මුදලුත් එකතු කර ඒවට යොදවනවා. ඔබත් දකින්න පින්වතුනි සමාජයට නිර්ආගමිකයි. ඒක හොඳයි. මේ නැත්තම් මේ ආගමික කියලා කරන්නේ මේ කැටි පොළු අරගෙන මරා ගන්න එකනේ. ඒක නිසා අපිත් දෙන්න ඕනේ මේවට කියලා පින්වතුනි සාමාන්‍ය මිනිස්සු මොකද කරන්නේ? නිර්ආගමිකයි කියලා දැක ගමන් පින්වතුනි හරි ආසාවෙන් ඒවට සල්ලි දෙනවා. කාටද මේ? දුස්සීල මිනිස්සුන්ට. දානයක් දෙන්න. සීලයක් කියන්නේ මොකද්ද කියලාවත් දන්නේ නැති මිනිස්සුන්ට දානයක් දෙන්න. හොඳයි පින්වතුනි. ඒකනොත් 2% හම්බ වෙනවා. ඊට පස්සේ පින්වතුනි තවත් පිරිසක් ඉන්නවා. දැන් ඔය ආගමික වශයෙන් දානයක් දෙන්න පුළුවන් නම් තව කට්ටියකට පින්වතුනි හැම ආගමක ඉන්න පූජකයෝ පින්වතුනි හොඳින් ඉන්න ඕනේ. ඉන්නවද නැද්ද කියන එක අපි දන්නේ නැහැ. නමුත් හොඳින් ඉන්න ඕනේ. හාමුදුරන් වහන්සේලා කියලා කියන්නේ විතරාගී මුනිවරු වෙන්න ඕනේ පිරිසක්. හින්දු ආගමේ ඉන්න පූජකයෝ කියලා කියන්නේ පින්වතුනි විතරාගී වෙන්න ඕනේ පිරිසක්. එහෙනම් අඩුම තරමේ පින්වතුනි දිව්‍ය ලෝකෙටවත් යන්න පුළුවන් බ්‍රහ්මයා ගාවටවත් යන්න පුළුවන් මට්ටමක ඉන්න ඕනේ පිරිසක්. ක්‍රිස්තියානි ආගමේ ඉන්න පූජකයෝ කියලා කියන්නේ පින්වතුනි අඩුම තරමේ දෙවියන් වහන්සේ ගාවට යන්න ස්වර්ගයට යන්න ඕනේ පිරිසක්. එහෙනම් පින්වතුනි යම් කිසි ප්‍රතිපදාවක ඉන්න ඕනේ පිරිසක්. ඉන්නවද නැද්ද කියලා අපි දන්නේ නැහැ ඔය කවුරුත්. ඉන්නවා ඇති කියලා අපි විශ්වාස කළොත් එහෙනම් ඒ අයට දෙන දාණයෙන් පින්වතුනි අර යම් සීලයක පිළිදලා ඉන්න මොකක් හරි සීලයක් රකින්න නැත්නම් වෘතයක් සමාදන් වෙලා වෘතයක් රකින්න මිනිසුන්ට දෙන දානේ ආනිසංස ලැබෙනවා. නමුත් අද මිනිසුන්ගේ තියෙන පිනේ හීනකම පින්වතුනි මිනිස්සු ආගමික දේවල් වලට සල්ලි දෙන්නේ නැහැ කියන සංකල්පයේ ඉන්න නිසා සමහර පිරිසක් ඒ සංකල්ප වල ඉන්න නිසා පින්වතුනි ඒ අයට ඒ අවස්ථාව අහිමි වෙලා තියෙනවා. ආගමික කියන සංකල්පයට වැන්නට පස්සේ පින්වතුනි ඔය ආගමට අයිති වෙනව මොකක්ද ඊළඟට? තථාගතයන් වහන්සේගේ දර්ශනයත් ආගමකට දානවා ඊට පස්සේ. බුද්ධ ආගම කියලා එකක් හදා ගන්නවා. නමුත් ඔබ දන්නවා පින්වතුනි බුද්ධ ආගම කියලා එකක් නැහැ. බුද්ධ ආගම කියලා කියන්නේ පින්වතුනි අද මේ රටේ තියෙන සංස්කෘතියට. භාග්‍යවතුන් වහන්සේගේ තියෙන්නේ ආගමක් නෙමෙයි දර්ශනයක්. එහෙනම් අන්නේ දර්ශනයත් ආගමක් කරගත්තට පස්සේ පින්වතුනි යම් කෙනෙකුට නිවන් දකින්න තියෙන අවස්ථාවටපත් වෙන්න. යම් කිසි කෙනෙකුට පින්වතුනි මොනවා හරි පිනක් කරගන්න තියෙනවා නම් අන්න ඒක ඇහිරෙනවා. මොකද හේතුව ආගමික දේවල් වලට මිනිස්සු පුදු පූජා කරා. මොනවා හරි ඒවට සම්බන්ධ වෙන්නේ නැහැ කියන එක. ඒක නිසා පින්වතුනි අද ලෝකෙන් මේ විතරාගී ගුණය පුදන්න මිනිස්සුන්ට ලැබිච්ච අවස්ථාව ගොඩාක් අහිමි වෙලා තියෙනවා. අද මිනිස්සුන්ට පුදන්න ලැබිලා තියෙන්නේ පින්වතුනි තිරිසනුන්ව සහ දුස්සීල විනිස්සුන්ව වැඩිපුර. අඩුම තරමේ පින්වතුනි රාගදේශ මොහෙන් තියෙන නමුත් යහපත් කලකිරියාවෙන් කටයුතු කරන අන්‍යාගමික පූජකවරයෙකුටවත් යැපෙන්න දානයක් දෙන්න තරමට පින්වතුනි මිනිස්සුන්ගේ හිත නැමුරු වෙන්නේ නැති තැනට යනකම් අද පල්ලයට වැල්ලා තියෙනවා. ඒ තරම් පින්වතුනි පින හීන වෙච්ච මිනිස්සු තමයි අද මේ ලෝකේ ඉන්නේ. අන්නේ අතර පින්වතුනි ඔබ මොනතරම් වාසනාවන්ත මිනිස්සුද කියලා ඔබ හිතලා බලන්න පින්වතුනි. අද ඔබගේ මුළු ජීවිතේම ඔබට සම්බුද්ධ ශාසනයකට පූජා කරගෙන ඒ සම්බුද්ධ ශාසනයේ චිරජීවනය දැක පින්වතුනි සතුටු වෙන්න පුළුවන් මානසිකත්වයක් ඔබට ගොඩනැගිලා තියෙනවා. ඔබට මේ අවස්ථාව ලැබිලා තියෙනවා. අද සමහර විට පින්වතුනි බටහිර ලෝකේ මිනිසුන්ට මේ අවස්ථාව නැහැ. අද ඔබට පින්වතුනි මේ අවස්ථාව තියෙනවා. ඔබ බෙදාගත්ත දානේ පංගුවෙන් පින්වතුනි එක බත් කටක් පින්ඩපාති වඩන වික්ෂුන් වහන්සේලාට පූජා කරගන්න පුළුවන් හැකියාව ලැබිලා තියෙන පිරිසක් ඔබ.
ඒසා මහ භාග්‍ය සම්පන්න භික්ෂුන් වහන්සේලා පිරිසක් හදන්න පුළුවන් වෙච්ච අම්මලා තාත්තලා. ඒ ඔබට පින්වතුනි මේ මහ යහපත කළා දෙන්න පින්වතුනි භික්ෂුන් වහන්සේලා. ඔබ ගාවට පින්ඩපාතේ වඩිනවා පින්වතුනි ඒ තරම් වාසනාවන්ත මිනිස්සු පිරිසක්. ඒ උතුම් ශාසනය පුදන්න පුළුවන් මහා විශාල ක්‍රමවේදයක් ඔබගේ ජීවිතේ හැදිලා විදලා තියෙනවා. ඒකයි කියන්නේ පින්වතුනි දක්ඛින විභංග සූත්‍රයට ආයි ගියොත් එහෙම. ඒ මොනවා හරි වෘතයක් සමාදන් වෙලා ඉන්න ඒ පූජක පිරිස 100කට දෙන දානයකට වඩා පින්වතුනි සෝතාපන්න මාර්ගස්ත සද්ධානුසාරී ධම්මානුසාරී මට්ටමේ පින්වතුනි මේ ධහම යන්තමින් තේරුම් අරගෙන ඉදිරියට එන අන්නේ එක්කෙනෙකුට දෙන දානේ වටිනවා කියලා. අද ඔබට පුළුවන් වෙලා තියෙනව නේද පින්වතුනි නිවන් දකින්න මහ වෙර වීරිය වඩන 600 ගානකට පින්වතුනි දිතිපතා දන් දෙන්න. මේ ආරාමේ විතරක්. සෙනසුරාදා දවසක් කියලා කියන්නේ පින්වතුනි ඔබ 2000කට විතර දන් දෙන දවසක් ඔබ සියලු දෙනා එකතු වෙලා. ඒ එක්කෙනෙක්වත් මෙහෙ එන්නේ නැහැ පින්වතුනි මෙහෙ ලස්සන බල්ලයන් මෙහෙ ලස්සනක් නැහැ නේ බලන්න. එනකොටම දින තඩි හට් එකක්. ඊට පස්සේ දිනවා ගොඩනැගිල්ලක් අපි ධර්මශාලාව කියලා ඒකට කියනවා. බලන්න කියලා පිළිමයක් ඇත්තෙත් නැහැ. මොකුත් නැහැ මෙහෙ ඔබට බලන්න. එහෙනම් ඔබ මෙහෙ එන්නේ මොකක් බලලා යන්න නෙමෙයි බෝධි පූජාවක් තියලා යන්න නෙමෙයි. ඔබ එන්නේ පින්වතුනි සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන්ට මහ පූජාවක් කරන්න. හෙවත් ඔබ මෙහෙ එන්නේ පින්වතුනි ඔබගේ නිවන් පූර්ණේ කරගන්න. නිවන් සැප ලබන්න මෙහෙ එන්නේ. එහෙනම් මේ ආරාමයට අඩිය තියපු මිනිස්සෙකුට පින්වතුනි යම් කිසි පුද්ගලයෙකුට පුළුවන් නම් දානයක් දෙන්න. අන්නේ පූජකයෝ 100කට දීපු දානකටත් වඩා මහ බල සම්පන්න දානයක් බවට පත් වෙනවා ඒක වෙයි. ඔය අතර කවුරු හරි ඉන්නවා නම් පින්වතුනි සෝතාපන්න පලස්ත සෝතාපන්න ඵලයටපත් වෙච්ච පින්වතුනි අර වගේ 100කට දෙන දානකට වඩා මහ ප්‍රබලයි කියලා කියනවා අර සෝතාපන්න එක පුද්ගලයෙකුට දෙන දානේ. ඔබ දන්නවා පින්වතුනි බණ අහනවා නම් ධම්මග ආරක්ෂා කරනවා නම් පින්වතුනි සෝතාපන්නයන්ගෙන් අඩු වෙන්න හේතුවක් නැහැ. නමුත් අපි මාර්ගඵල ගැන කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් පින්වතුනි සෝතාපන්න ඵලය ලැබපු උතුමන්ගෙන් අඩුවක් පාඩුවක් වෙන්න හේතුවක් නැහැ පින්වතුනි මේ ශ්‍රී සම්බුද්ධ ශාසනයේ උතුම් ධර්මයේ තියෙන තාක්කල්. එහෙනම් පින්වතුනි ඔබ ඔය දන් දෙන අතරේ සෝතාපන්න මාර්ගස්තයන්ට සෝතාපන්න ඵලස්තයන්ට ඔබට මේ මහා දම් පූජා කරන්න අවස්ථාවක් ලැබිලා තියෙනවා. එතකොට ඔබ කල්පනා කරලා බලන්න පින්වතුනි 6-700කට දන් දෙනකොට 1000-2000 දන් දෙනකොට පින්වතුනි ඔය අතර කී දහහක් ඇද්ද කියලා පින්වතුනි කී දෙනෙක් ඇද්ද කියලා සෝතාපන්න ඵලයටපත් වෙච්ච. ඒ වගේම පින්වතුනි සෝතාපන්න ඵලයටපත් වෙච්ච 100කට වඩා පින්වතුනි සකදාගාමි මාර්ගස්තයටපත් වෙච්ච. ඒ කියන්නේ සෝතාපන්න ඵලයේ ඉක්මෙව්වා. සකදාගාමි මාර්ගයේ යන්නේ. ආන් එහෙම පිරිසකට දෙන එක්කෙනෙකුට දෙන දානේ වටිනවා කියලා අර 100කට දෙන දානකට වඩා. දැන් එහෙනම් කල්පනා කරලා බලන්න පින්වතුනි ওই විදිහට ගිහිල්ලා ඔබට මොන තරම් අවස්ථාවක් ලැබිලා තියෙනවද කියලා පින්වතුනි මේ උතුම් ශාසනයකට දන් දීලා මේ උතුම් ශාසනයක් ඇසුරු කරගෙන පින්වතුනි ඉතුරුවක් කරගන්න. ඒ හැම එකක්ම ඔබ කරන්නේ පින්වතුනි ඔබට කරන්න පුළුවන් ප්‍රමාණය. අපි හැමතිස්සෙම ඔබට කියලා තියෙන ඔබට කරන්න පුළුවන් ප්‍රමාණය කරන්න බැරි ප්‍රමාණ කරන්න යන්න ඕනේ නැහැ. ඔබ කරන්න පුළුවන් ප්‍රමාණයෙන් කරන්න පුළුවන් හැමදේම කරන්න පින්වතුනි. ඔබගේ පැත්තෙන් දාන්න 50ම කොහොම හරි දාන්න. රුපියල්ද දාන්න කිව්වේ? රුපියල්ද දාන්න කිව්වේ? නෑ පින්වතුනි. 50ම දාන්න ඔබගේ පැත්තෙන් පින්වතුනි. අනිත් 50 ඔබට කොහොමත් හම්බ වෙනවා. මොකද ඔබ සම්බුද්ධ ශාසනයකට කටයුතු කරන නිසා. ඒකයි ඔබ කරන හැම පූජාවක්ම පින්වතුනි සම්බුද්ධ ශාසනය සිහිපත් කරලා කරන්න කියලා කියන්නේ. පින්වතුනි මේ සම්බුද්ධ ශාසනය කියන එක සිහිපත් කළාම ඒ අෂ්ටාර්ය පුද්ගල මහ පිරිසම පින්වතුනි ඒකට අහු වෙනවා පසේ බුදු කියන මහ උතුමන් වහන්සේලාත් එක්ක. ඒ විතරාගී මහ ගුණේ පිළිටලා තියෙනවා පින්වතුනි ඔය කියන මහ උතුමන් වහන්සේලා සියලු දෙනාගා. අඩු වැඩි වශයෙන් පිළිටනවා. එන ඔබ සම්බුද්ධ ශාසනයකට පුදනවා කියලා කියන්නේ පින්වතුනි උතුම් වූ නිර්වාණගාමිනී පටිපදාවයි ඔය පුදන්නේ. අන්න ඒක නිසා පින්වතුනි ඔබට ලැබෙන දේ මෙච්චරයි කියලා කියන්න බෑ. ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි පින්වතුනි අද ඔබ මේ ශාසනයකට වෙලා කටයුතු කරන්නේ.
මේක මෙතනින් නතර කරන්න එපා පින්වතුනි. අපි මේ ඊයේ පෙරේදත් අවසාන දේශනාව කරන වෙලාවෙත් පින්වතුනි මේ අලුත් අවුරුද්දේ පරණ අවුරුද්දට අවසාන දේශනා කරන වෙලාවෙත් ඔබට දැනුවත් කරපු කාරණාව තමයි ඔබට මනුෂ්‍ය ජීවිතයක් හම්බෙලා තියෙනවා. මේ මනුෂ්‍ය ජීවිතේ කෙලවර වෙන්න කලින් මේකේ තියෙන අවශ්‍යතාවය මොකක්ද? ඇයි මේ මනුෂ්‍ය ජීවිතය කියන එක ඇයි ලැබුණේ කියන එක පින්වතුනි කල්පනාවට අරගෙන මේ මනුෂ්‍ය ජීවිතෙන් ඵල ප්‍රයෝජනයක් ගන්න උත්සාහ කරන්න. අන්න ඒක අදිස්ථාන තියන්න පින්වතුනි ඊළඟට. මොකද ඔබට දැන් අවස්ථාව ලැබිලා තියෙනවා සම්බුද්ධ ශාසනයකට පුද පූජා පවත්වන්න. සම්බුද්ධ ශාසනයකට කොඩිය දාන්න අවස්ථාව ඔබට හම්බෙලා තියෙනවා. දැන් සම්බුද්ධ ශාසනයකට කොඩිය දාගත්තා නම් පින්වතුනි දැන් ඒ පියවරේ දැන් ඉන්න එපා. දැන් ඊට වඩා එහාට යන්න උත්සාහ කරන්න පින්වතුනි. මේ අලුත් අවුරුද්දක ඔබ නගන මහා අදිස්ථානය තුල තියාගන්න පින්වතුනි මේ අවුරුද්ද ඇතුළත ඔබ ඊළඟ පියවරටපත් වෙනවා. එතකොට මේ ඊළඟ පියවර කියන්නේ මොකක්ද කියන එක ඔබ දැනගන්න ඕනේ පින්වතුනි. ඔබ පුළුවන් තරම් බලන්න ඕනේ පින්වතුනි. මොකද හේතුව ඔබට ඕනනම් පුළුවන් පින්වතුනි මේ අලුත් අවුරුද්ද ඇතුළත මම ලොකු සල්ලිකාරයෙක් වෙනවා කියලා හිතා ගන්න. පුළුවන් නම් සක්‍ර දෙයියන් හම්බෙලා අහන්න මම මොකද්ද කරන්න ඕනේ කියලා. මට මතකයි පින්වතුනි ඊයේ දේශනාව ඉවර වෙලා එක පුතෙක් ඇවිල්ලා මගෙන් අහනවා ගුරුහාමුදුරනේ අම්මලා මට එක එකව කරන්න කියනවා. මටත් එක එකව තියනවා කරන්න. මම මොකද්ද ගුරුහාමුදුරනේ කරන්න ඕනේ? අනිත් අය කියන එකද? මට ඕන එකද කරන්න ඕනේ කියලා. මොකද ඔබ හිතන්නේ? මං කිව්වා පුතේ අනිත් අය කියන එක කරන්නත් එපා. බොට ඕන එක කරන්නත් එපා. බුදුහාමුදුරුවෝ මොකද්ද කියලා තියෙන්නේ අන්න ඒක කරපන් කියලා පුළුවන් නෑ. හේතුව අනිත් අය කියන්නේ අනිත් අයට ඕන එක පින්වතුනි. අවිද්‍යාව තෘෂ්ණාව නිසා පින්වතුනි පිළින් හට ගන්න එක දේවල් වලට තණ්හා හට ගන්න. ඒ තණ්හා හටගත්තට පස්සේ පින්වතුනි අනිත් අයට ඕනේ දේවල් තියෙනවා මොනවා හරි. දැන් දරුවෙක් ලබා පින්වතුනි දෙමාපියන්ට කරගන්න ඕනේ දෙමාපියන්ට ඕනේ එක. දෙමාපිය මොනවටද පෙළුනේ අන්න ඒකෙන් නිදහස් වෙන්න. ගමේ ආයට පුප්පල ආවනම් එහෙම අපේ ළමයි ඉගෙන ගන්නවා කියලා ආවනම් දැන් දෙමාපියන්ට ඕනේ මක් කරන්නද? උගන්වන්න. ගමේ යට පිප්පුවා නම් එහෙම අපේ ළමයි ඉන්නේ පිටරට කියලා. පින්වතුනි පිටරට ඉන්න ළමයාට මෙහෙ ඉන්න දෙන්නේ නැහැ අම්මා. පැවිදි වෙන නෙමෙයි බුදු වුණත් කවන්නේ. ඒතෝ එන්න එපා මෙහෙ. මොකද හේතුව අපි ගමට කියලා තියෙන්නේ. උඹලා ඉන්නේ එහෙ කියලා අපි පුප්පලා තියෙන ගමට දැන් ආවොත් එහෙම අපි ඉවරයි. එහෙනම් දැන් අම්මා තාත්තා කියන එක කරන්න ගියොත් එහෙම මොකද වෙන්නේ පින්වතුනි? ඒ අම්මා තාත්තගේ ඕනේ එපාකම තමයි දැන් ඉෂ්ට වෙන්නේ. ඒ වගේම දරුවට තමන්ට ඕන එක කරන්න ගියොත් එහෙම තමන්ගේ හිතේ අවිද්‍යාව තෘෂ්ණාව සහගත තියෙනවා නම් පින්වතුනි දැන් ඔය කරන්නේ මොකද? තමන් පෙළීලා ඉන්නවා නම් අන්නේ පෙළීමෙන් නිදහස් වෙන්න කරන්නේ. නමුත් පින්වතුනි සියලු පෙළීම් වලින් ඒ සියලු පෙළීම් ප්‍රහාණය කරපු මහ උතුමෙක් ඉන්නවා නම් මේ ලෝකෙ පින්වතුනි සර්වඥතා ඥානයේ පිහිටලා මේ විශ්වයේ තියෙන සත්‍ය හෙළි කරපු මේ ලෝකෙට අන්න උන්වහන්සේ මොකද්ද කියලා තියෙන්නේ කියලා හොයලා බලලා අන්න ඒක කරන්න පුළුවන් නම් අන්න එතන විතරයි පින්වතුනි සාර්ථකත්වයේ තියෙන්නේ. නැත්නම් අනිත් හැම එකක්ම පෙළීම නිසා ඒ පෙළීමෙන් නිදහස් වෙන්න කරන කටයුතු තියෙනවා. මොකද ඔබ හිතන්නේ මේ උත්තරේ සම්බන්ධ? ඔබ මොකද්ද කරන්න ඕනේ කියලා? අල්ලපු ගෙදර මිනිස්සයා කියන එකද ඔබට හිතෙන එකද නැත්නම් බුදුහාමුදුරුවෝ කියපු එකද කරන්න ඕනේ? ඒකයි පින්වතුනි. ඔබ බලන්න මේවා නිකන් තර්ක නෙමෙයි පින්වතුනි. ඔබ පුළුවන් නම් මේ තර්ක බින්දලා බලන්න. ඔබ මේ ධර්ම අවබෝධයෙන් නම් ඉන්නේ පුළුවන් නම් මේවා බින්දින්න පින්වතුනි. මොට්ට මෝලෙකුට නම් ඉතින් මේවා බින්දින්න පුළුවන්. මොකද ධර්මයේ දන්නේ නැත්නම් ඉතින් අවිද්‍යාව දන්නෙත් නැහැ, තෘෂ්ණාව දන්නෙත් නැහැ, පිළීම දන්නෙත් නැහැ, ඒකෙන් නිදහස් වෙන එක දන්නෙත් නැහැ, නිරෝධය දන්නෙත් නැහැ, විරාගය දන්නෙත් නැත්නම් මේ ගැන කතා කරලා වැඩක් නැහැ. නමුත් මේ ඔබ සියලු දෙනා පින්වතුනි ධර්මයේ ශ්‍රවණය කරන යමක් කමක් දන්න මිනිස්සු මේ. එන ඔබ දන්නවා පින්වතුනි ඔබට ඕනේ දෙයක් මොනවා හරි තියෙනවා නම් ඔය ඔබට ඕනේ කියලා කියන්නේ පින්වතුනි අවිද්‍යාව තෘෂ්ණා නිසා හිත පෙළිලා තියෙනවා. ඒ පෙළිච්ච නිසා යෝග ඕනේ ඔය. එහෙනම් ඔබ උත්සාහ කරන්නේ හැමතිස්සෙම ඔය පෙළීමෙන් නිදහස් කරගන්න ඔබ. එහෙනම් ඔබට ඕනේ දේ කරන්න ගියාම හැමතිස්සෙම වෙලා තියෙන්නේ පින්වතුනි පෙළීමෙන් නිදහස් වෙන්න ඕන එක තමයි කියලා තියෙන්නේ. ඒ වගේම තව කෙනෙකුට ඕනේ දේ කරනවා කියලා කියන්නේ ඒ අයටත් ওই ප්‍රශ්නෙමයි තියෙන්නේ පින්වතුනි. නම් ඒ අයත් ඔය කරන්න පුළුවන් තරම් ඒ අයව පෙළීමෙන් නිදහස් කරව ගන්න එක. එහෙනම් අනිත් අය කියන එක කළා හරියන්නේත් නැහැ. ඔබට ඕන එක කළා හරියන්නේත් නැහැ. පින්වතුනි පෙළීම දුරු කරපු ඒ උත්තරීතර නිරෝධයටපත් වෙච්ච යම් උතුමෙක් ඉන්නවා නම් ඒ උතුමා මේ ලෝකයේ දැකලා ලෝකයේ තියෙන යථාර්ථය දේශනා කරලා තියෙනවා නම් පින්වතුනි අන්න ඒකයි ඔබ විසින් කරන්න ඕනේ.
පුළුවන් නම් පින්විතනි මේ අලුත් අවුරුද්දේ ඔබ අදිස්ථාන තියන්න පින්විතනි අන්න ඒක කරන්න. භාග්‍යවතුන් වහන්සේ මොනවද දේශනා කළා තියෙන්නේ අන්න ඒක කරන්න පින්විතනි. අපේ ජීවිතේ අපි කරන්න යන්නේ ඒකයි. භාග්‍යවතුන් වහන්සේ මොනවද කියලා තියෙන්නේ පින්විතනි අන්න ඒ දේවල් වටහාගෙන අන්න ඒ දේවල් කරන එක තමයි පින්විතනි අපි අපේ ජීවිතේ කරන්නේ. ඒක නිසා අපි හිතියට වඩා ගොඩාක් සාර්ථකයි. අපි මේ මනුස්ස ලෝකෙට ඇවිදilla පින්විතනි ඔය ඔබගේ ආපු ගමන් මාර්ගයේම ආවා පින්විතනි. මේ ගමන් මාර්ගයේම ඇවිදilla. යම් අවස්ථාවකදී අපේ ගමන් මාර්ගය වෙනස් කරගත්තා. පින්විතනි මහා පුදුම පුණ්‍ය ශක්තියක් පරිසම් දීලා ඒ මාර්ගය වෙනස් කරගන්න පුළුවන් වුණා. එදා ඉඳලා පින්විතනි භාග්‍යවතුන් වහන්සේ මොනවද කියලා තියෙන දේශනා කරලා තියෙන ඒවා විතරයි කරේ. අපිට ඕන එක කළේ නැහැ. අදනත් පින්විතනි භාග්‍යවතුන් වහන්සේ මොනවද දේශනා කරලා තියෙන්නේ අන්න ඒකයි කරන්නේ පින්විතනි. අන්න ඒක නිසා පින්විතනි අපි දවසින් දවස සාර්ථක වෙනවා. දවසින් දවස පින්විතනි මහා උතුම් සතුටකටපත් වෙනවා. අද අපේ ජීවිතේ සතුට වෙන්න පින්විතනි කාන්තාවක් ඕනෙත් නැහැ, ගෙයක් ඕනෙත් නැහැ, පින්විතනි අඳින්න පළඳින දෙයක් ඕනෙත් නැහැ, කිසි දෙයක් ඕනේ නැහැ පින්විතනි ජීවිතේ සතුටින්. ඒකයි ඔබට මේ පෙන්වන්නේ. ඒකයි ඔබට හැමතිස්සෙම මේ කියන්නේ මේ මහා තරුණ පිරිසක් පින්විතනි භද්‍ර යවුවනේ ඉන්න මිනිස්සු මේ ඔක්කොම මේක. මේ ස්වාමින් වහන්සේලා මේ විදිහට මේ පැවිදිලා පින්විතනි මේ පැවිදි තුල රැඳිලා ඉන්නේ. කවුරුත් බලෙන් රැඳිලා නැහැ. අනේ ගුරුහාදනේ මට යන්න ඕනේ මාව කබේ කපන්නකො මට යන්න ඕනේ කියලා කවුරුත් කියලා නැහැනේ. මේ ඔක්කොම පින්විතනි මේ මහා සේනාවක් මෙහෙම රැඳිලා ඉන්නේ පින්විතනි මේ මහා පුදුම සතුටක් විඳින ඇතිනේ මේ ජීවිතේ. නමුත් මේ එක්කෙනෙකුට පින්විතනි හරියට නිදා ගන්න කියලා ඇඳක්වත් නැහැනේ මේක ස්වාමීන් වහන්සේ. අද සමහර මේ සතපෙන්නේ මේ ඇඳේ ඊළඟ දවසේ එනකොට ඒ ඇඳ නැහැ උන්වහන්සේට වෙන ඇඳක සතපෙන්න තියෙන්නේ. උන්වහන්සේලාට ඒක අවශ්‍යතාවයක් නැහැ. නමුත් පින්විතනි ජීවිතේ සතුට කියන එක උපරිම මුක්ති වෙනවා. බලන්න උන්වහන්සේලාගේ හැටි. සට්ටෙත් ගාලා තියෙන. කොණ්ඩේවත් මෙහෙම පොඩ්ඩක් කරන්න විදිහක් නැහැ. මතකද තරුණ දරුවනේ? මතක කරන් දෙයක් නැහැ. දාම කොණ්ඩේ තියෙනවනේ. නේද? තමන්ගේ ඉස්සරහින් ගෑල්ලා මේක එහෙම කිව්වොත් මොකද කරන්නේ පොඩ්ඩක්? හිමීට ඕක හදා ගන්න. දැන් මුන්වහන්සේලා මොකද හදාගන්නේ? පොඩ්ඩක් බැගී එහෙම හදා ගන්නව නේද? පොඩ්ඩක් පිළිවෙලට ඉන්න එපා ගෑල්ලා මේක ඉස්සරහින් යනකොට. මුන්වහන්සේලා මොකද හදාගන්නේ? මේ අපි ඔක්කොම කරමු දේවල් වෙනද. නමුත් අද ඒවා කළා නෙමෙයි සතුට වෙන්නේ. කන්නාඩියේ මූණ බලලා නෙමෙයි පින්විතනි අද සතුට වෙන්නේ. ඒකෙන්ද මේ මූණ ඔහොම තිබ්බත් එකයි සත පහ වුණත් එකයි ඔක විකෘති වෙලා ගියත් එකයි ඇතිත් පාරක් ගැහුවත් එකයි ඕකෙන් ඇති බලන්නේ. ඒකට වඩා සතුටක් තියෙනවා. අන්න ඒකයි ඔබට කියන්නේ පින්විතනි භෞතික වස්තුන්ගේ එල්ලීලා භෞතික වස්තු මට ඇත්ත කියන සංකල්පය ඇතුලේ සතුට වෙනවා කියලා කියන්නේ පින්විතනි මේ බොහොම ප්‍රාථමික අවධියක් ජීවිතේ. ඔබ ඔය ප්‍රාථමික අවධියෙන් පුළුවන් තරම් අයින් වෙන්න. අනුම තරමින් උත්සාහ කරන්න පින්විතනි මේ වස්තුකාමයෙන් මිදෙන්න. ඒ කියන්නේ වස්තුන් නිසා සතුටටපත් වෙනවා කියන ප්‍රාථමික අවධියෙන් මිදෙන්න උත්සාහ කරන්න පින්විතනි ඔබගේ මුළු ජීවිත කාලෙම හරි පාවිච්චි කරන්න. ඒ කියන්නේ මැරෙන්න කලින් පින්විතනි අර හෙප්පුවට තියෙන අර පෙට්ටගමට තියෙන තණ්හාව දුරු කරගෙන මැරෙන්න පිළිද නැත්නම් අමු මල පෙරේතෙක් කියලා ඉල්ල හෙප්පුවයි පෙට්ටගමයි බදාගෙන ඉන්නවා. ඒ කිසි ඒකට පාවිච්චි කරන්නේ බුලත් ඉලක්ක කන්න දෙන්නේ නැහැ මක් කරනවා. ඇදලා වීසි කරනවා ගෙදරින් එළිය. බලන්න පින්විතනි නැත්තම් හරකෙක් වගේ ඉපදිලා හරකෙක් වගේ මැරලා යන්නේ වෙන්නේ කියලා. කරගත්ත දෙයක් නැහැ නේ ජීවිතේ. කාලා මසින් තර වුණා ඊට පස්සේ දිර්ලා ගිහිල්ලා මැරලා ගියා. ඔය තත්ත්වයේ ජීවිතේ උදා කරගන්න නැහැ කියලා අදිස්ථාන කරන්න පින්විතනි ඔබ මේ අලුත් අවුරුද්ද උදායනලා. ඔබ පුළුවන් තරම් පින්විතනි මේ ජීවිතේ ඵලයක් නෙලනවා කියලා අදිස්ථාන කරගන්න. සල්ලි හොයනවා කියන්නේ ඵලයක් නෙමෙයි පින්විතනි. සල්ලි තියෙනකොට සතුටින් නැතිකොට දුකයි. සල්ලි තියෙනකොට බයයි. නැතිකොට දුකයි එච්චරයි. තණ්හාය ජායති සෝකෝ තණ්හාය ජායති භයං හොඳට මතක තියාගන්න පින්විතනි. ශෝකයයි බයයි විතරයි උපදින්නේ පින්විතනි තණ්හාව නිසා කවදාකවත් ආදරය කියන එකක් උපදින්නේ නැහැ. ඔබ නිදහස් කරගන්න උත්සාහ කරන්න. අඩුම තරමේ පින්විතනි වස්තුකාමයේ දුරු කරලා මැරෙන්න. ක්ලේශකාමයේ කමක් නැහැ කියමු. ක්ලේශකාමයේ කියලා කියන්නේ පින්විතනි හිතේ ඇතිවෙන මේ ඊර්ෂ්‍යාසහගතකම්, රාගය, ද්වේෂය, මෝහය, මාත්සර්ය ආදී වශයෙන් ඔය තියෙන විවිධාකාර හිතේ තියෙන කුණු ගොඩවල් තියෙනවා. ඒ හිතේ තියෙන ගොඩවල් කමක් නැහැ කියලා කියමුකෝ දැන්ට අඩුම තරමේ පින්විතනි වස්තුවක් නිසා සතුට වෙන මිනිස්සෙක්. මට පෙට්ටගමක් ඇත කියලා සතුට වෙනවා. ඕගලන්ට පෙට්ටගම් නැහැ නේ මට පෙට්ටගමක් තියෙනවා කියලා සතුට වෙනවා. ඕගලයන් කොණ්ඩේ කොටයිනේ මයි කොණ්ඩේ දිගයිනේ කියලා සතුට වෙනවා කියලා හිතන්න. මයි කොණ්ඩේ කළුයි ඕගලයන් කොණ්ඩේ සුදුයිනේ.
ඔයාලට තට්ටේනේ මගේ කොණ්ඩේ තියෙනවනේ. නිකම හිතලා බලන්න පින්දලට මගේ මකනේ සුවඳයිනේ, ඔයාගේ මකනේ කැතයිනේ, ඔයාගේ මකනේ කළු වෙනවනේ. අර මොන්ටිසෝරි ගතියනේ. මම මිලියනර් කෙනෙක්, ඔයා තාම දාස්පතියෙක් නේ. දැන් ඕක මොකද්ද වෙන්නේ? මගේ මකනේ කළු වෙනවා, ඔයාගේ මකනේ කළු වෙනවා, මගේ මකනේ සුවඳයි. ඒක මොන්ටිසෝරි නම් පින්වතුනි මම මිලියනර් කෙනෙක්, ඔයා තාම 7-5ක් කරලා තියෙන්නේ නැහැ ඔයාගේ. ඔය මොකද්ද මේ? ඒකයි ඔබට කියන්නේ පින්වතුනි, ඒවා හොඳයි ප්‍රාථමික අවධියට. ඔබගේ ජීවිතය දැන් ප්‍රාථමික අවධිය ගත කළානේ පින්වතුනි. දැන් ඕක පස්සේ දුවන්න එපා. ඊට වඩා දෙයක් තියෙනවා ජීවිතේ අචීව් කරන්න ඕනේ වෙයි. දිව්‍ය බ්‍රහ්මාදීන් සාදුකාර තියෙන ඊට වඩා දෙයක් තියෙනවා වෙයි. අර ගමේ ඉන්න හිඟන මිනිස්සු ඇවිල්ලා ඔබව වර්ණනා කරන්න වෙන්න පුළුවන් මහත්තයා. ඉතින් මහත්තයා හොඳ සල්ලිකාරයා. ඉතින් මහත්තයා හොඳ දානපතියා කියා. නමුත් ඉතින් සක්‍ර දේවේන්ද්‍රයා සමහරට ඔබ දිහා බලලා කෙල ගහනවා. ඉතින් තුන්නෝදකින් තොට මනුස්ස ජීවිතයක් හම්බෙලා ඕකෙන් ඵලයක් ගන්න බැරි එකා කියලා. ඒක නිසා පින්වතුනි ඔබ මේ අලුත් අවුරුද්දේ අදිස්ථාන තියන්න මේ සාමාන්‍ය මිනිස්සු කරන දේවල් කරන්න යන්නේ නැතුව වස්තුකාමයෙන් නිදහස් වෙනවා කියලා අඩුම තරමේ. පින්වතුනි නිදහසෙන් මැරෙනවා කියලා හෙප්පුවට පෙරේතය වෙලා ඉන්නේ නැතුව, ලිඳට පෙරේතය වෙලා ඉන්නේ නැතුව, ගෙදරට පෙරේතය වෙලා ඉන්නේ නැතුව, ගේ වටේ යන්නේ කාට මොකද කියන්නේ මේ? ගේ මගේ කිය පින්වතුනි ගේ වටේ යන්නේ කාට තමයි කියන්නේ? ගේ වලයාකාරව හැසිරෙන්නාට කියනවා ගෙවලයා කියලා. ඉතින් ගෙවල පෙරේතෙක් වෙන්න උත්සාහ කරන්න එපා පින්වතුනි. වස්තුකාමයෙන් මැරෙන හැම කෙනාම පින්වතුනි ගෙවල පෙරේතෙක් වෙනවා. එක්ක ගෙදර, එහෙම නැත්නම් ලිඳ, එහෙම නැත්නම් හෙප්පුව, එහෙම නැත්නම් පෙට්ටක, එහෙම නැත්නම් කාරක, එහෙම නැත්නම් දරුවා, එහෙම නැත්නම් ස්වාමි පුරුෂයා, එහෙම නැත්නම් බිරිඳ, එහෙම නැත්නම් අම්මා තාත්තා කවුරු හරි පින්වතුනි. එක්ක තමන්ගේ පරිවාර සේනාව, එහෙම නැත්නම් තමන්ගේ තියෙන වස්තු සම්භාරයට ආසාවෙන් මැරෙන්න ඒවට කියනවා පින්වතුනි වස්තුකාම කියලා. ඉතින් නිකමර හිතලා බලන්න පින්වතුනි අවුරුදු 80ක් ජීවත් වුණා, 90ක් ජීවත් වුණා වස්තුකාමයෙන්වත් කොට යන්න බැරි වුණා කියලා කියන්නේ. බුදුදහමත් ඇසුරු කරන්න ලැබිලා පින්වතුනි. හරකෙක්ම තමයි ආයි කතා දෙකක් නැහැ. අලුත් අවුරුද්දේ හරක කිව්වේ නෑ මම ඔබට. නමුත් කරගන්න බැරි වුණොත් පින්වතුනි හරකෙක්ම තමයි. එහෙනම් ඔබගේ ජීවිතේට ඒ උරුමේ නම් ගන්න එපා පින්වතුනි. ඒකෙන්ද ඔබට පුළුවන් ගොඩ යන්න. ඔබ භාග්‍යවතුන් වහන්සේට මහා හදවතින් වන්දනා කරන මිනිස්සු. මහා සංඝරත්නයේ පුදන මිනිස්සු පින්වතුනි මහා සංඝයාගේ ගුණ අඳුරගත්ත මිනිස්සු. ඔබට මහා සංඝරත්න වර්ණයේ තියෙනවා ඒකාන්තය. ඒක නිසා ඔබ පුළුවන් තරම් උත්සාහ කරන්න පින්වතුනි. ඔබගේ ජීවිතේ ඊළඟ අඩිය තියන්න. මේ තරුණ දරුවෝ මේ හැම කෙනෙක්ම මොකුත් ඕනේ නැහැ පුතේ. කරන්න තියෙන එකම දෙයයි ඔබ දහම අවබෝධ කරගන්න. මට මේ තියෙන අවබෝධයෙන් කාලක් ඔබට තියෙනවා නම් ඔබ අද මේ නතර වෙනවා. නමුත් ඔබ යනවා වෙන්න පුළුවන් පින්වතුනි. හේතුව ඔබට තාම අවබෝධ නැති නිසා. මටත් අවබෝධ වෙන්න කවුරු කාලයක් ගියා පින්වතුනි. ඒකට අවස්ථාව ලැබෙන කාලයක් ගියා. ඒක නිසා කරන්න තියෙන එක දෙයයි අවබෝධ කරගන්න. එච්චරයි තියෙන්නේ. අවබෝධ කරගන්න. අවබෝධ කරන්න ඔබගේ සහෝදර ස්වාමීන් වහන්සේලා ඉන්න. මේ ආරාමයට කොල්ලෙක් ඇවිල්ලා කිව්වොත් එහෙම අනේ හාමුදුරනේ මට කිව්වහම ඇති නිවන් දකින්න ඕනේ කියලා ඒ ටික කියන්න ඕනේ. අනේ හාමුදුරනේ මට කිව්වනම් හාමුදුරුවෝ 5 දෙනෙක් විතර වැඩලා පින්වතුනි ඔබට බණ කියනවා. ඔබට මේක තේරෙනකම් බණ කියයි. ඒ තරම් මහා කරුණාවන්ත හදවතක් තියෙන ස්වාමීන් වහන්සේලා මේ. ඒක ඔබ දන්නවා එක එක වැඩසටහන් ලෑස්ති කරලා පින්වතුනි. ඔබට පුළුවන් තරම් උදව් කරන්න හදනවා පින්වතුනි මේක තේරුම් ගන්න. ඉතින් ඔබ විවිධාකාරයේ කවි ගීත සංකල්පනා ලියලියා වෙනවා මේ මහා සංඝරත්නයේ තියෙන මහා ගුණය දැක. දේව අපිට හම්බ වෙනවා. ඔබ මේ ගුණය දකින්න හැටි. ඒක නිසා ඔබ හැමෝටම උදව් කරන්න මේ ස්වාමීන් වහන්සේලා ඉන්නේ අනගාരികා මහත්මියලා ඉන්නේ. ඒක නිසා මේ පිහිට ගන්න. මේ හැම කෙනාටම පිහිට වෙන්න. පුංචි දරුවන් ඉඳලා අවුරුදු 80 යනුවේ යන්තම් පණ දිනවනවා. අර යන්තම් නාඩි වැන්නත් ඇති කියලා ඒ කාලේ කිව්වේ. දැනුත් එහෙම තමයි. යන්තම් නාඩි වැන්නත් ඇති. මොකටද? දැන් නිවන කියලා දෙන්න. ඒක නිසා පින්වතුනි සැදී පැහැදී ඉන්න උන්වහන්සේලා ඔබට උදව් කරන්නේ. එහෙනම් ඔබ කරන්න ඕනේ පින්වතුනි ඇවිදilla ඔබගේ උදව්ව ගන්න. හෙට අනිද්දා මැරෙයිද දන්නේ අද මැරෙයිද දන්නේ ඒක ඔබ දන්නේ නැහැනේ පින්වතුනි. ඒක නිසා ප්‍රමාද කරන්නේ නැතුව උපරිම උත්සාහ කරන්න පින්වතුනි ඔබගේ ජීවිතේට ඒ වරම ගන්න. එහෙනම් මේ උදා වෙච්ච අලුත් අවුරුද්දේ පින්වතුනි ඔබ ඔන්න ඔය අදිස්ථානයේ තියන්න වස්තුකාමයෙන් නිදහස් වෙච්ච නිදහස් ජීවිතයක් ගත කරනවා කියලා. ඒ කියන්නේ මේ වස්තුවත් පිරිවරවත් නිසා සතුටු වෙන කෙනෙක් නෙමෙයි. ඇත්තටම මේ බුදුදහම තුළින් සත්‍ය දැකලා
අන්නේ සත්‍යයට සතුටු වෙන කෙනෙක් බවට පත් වෙනවා කියන. අන්නේ අදිස්ථානයේ තියාගන්න හැමෝම තියාගෙන ඒ වගේම පිළිවෙලින් පින්වතුනි මේ ශාසනගත වෙන්න උත්සාහ කරන්න හැම කෙනෙක්ම කොහොම හරි කාලා බීලා අපි ඉමු පින්වතුනි 5000ක් ආවත් කොහොම හරි කාලා බීලා ඉමු. අපිට තියෙනවා සොයා මිටුයි පරිප්පුයි බය වෙන්න දෙයක් නැහැ. ඒක නිසා ඒ මොනවා හරි කාලා අපි පරිප්පුත් අයින් කරමු සොයා මිට් කමු. කලමොන එක නෙමෙයි පින්වතුනි වැදගත් මොකක් කෑවත් ඕක හැදෙනවා පින්වතුනි. ඔක හරකෙක් වගේ එකක් නෙවෙයි හුටු උඩ තියලා තියෙන එක. තනකොළ දැම්මත් ඕකට මක් වෙනවද? ඕක හැදිලා එනවා. නේද? ඕක හදින එක ගැන නෙමෙයි අපි හිතන්න ඕනේ පින්වතුනි. අපිට මේ මහා වරමක් හම්බෙලා තියෙනවා. මේ වරම පාවිච්චි කරගෙන අපි මේ සම්බුද්ධ ශාසනයේ පළනෙලම හැමෝම එකතු වෙලා ඔබ හැමෝටම පින්වතුනි මේ මහා සංඝරක වර්ණයේ තියෙනවා. අපි හැමෝටම මේ මහා සංඝරක වර්ණයේ තියෙනවා. මේ මහා සංඝරක වර්ණය අරගෙන අපි මේ කටයුත්ත කරගමු. එහෙනම් මේ ලැබුවා වූ අලුත් අවුරුද්දේ ඔබ සියලු දෙනාටම පින්වතුනි මේ නිර්වාණගාමිනී පටිපදාව සාර්ථක කරගන්න පුළුවන් සියලු කරදර බාධක දුරු වෙච්ච මේ නිර්වාණගාමිනී පටිපදාව තුළින් උතුම් වූ නිවන් සාක්ෂාත් කරගන්න පුළුවන් මහා වාසනාවන්ත අලුත් අවුරුද්දක් වේවා කියලා අදිස්ථාන කරනවා. ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි. නිබ්බාන පරම සුඛයෙන් සුඛිතතර වේවා. ලැබුවා වූ අවසර නිවනිன் பிரியன வசரம் බවට පත් කරගෙන சிறிய போதனை பண்ண நம்ம குரு தேரர் அவர்களுக்கு எங்கள் மரியாதை தெரிவித்துக் கொள்கிறோம். මේ අවස්ථාවේදී ඉංග්‍රීසි භාෂාවෙන් අවසරය පණිවිඩ who have joined us today at the monastery, as well as those who are joining us online. First and foremost, I wish to welcome you all to the monastery on this new year. As we all have got together today to welcome the new year into our lives. The turn of the year is always a fantastic opportunity, one that is looked forward to by people all over the world, every man, woman and child who is aware of this new year and what it brings them, they look forward to it. This is a time for people to celebrate. A time for people to set new goals, hopes, dreams and ambitions. But sometimes they don't know what it is for. It is what everyone does, so it seems like what everyone else ought to be doing. Because most of the time, ladies and gentlemen, in this world, people, they just do what everyone else does. They look around them, they observe, they look at what their friends do, they look at what their parents do, look at what their teachers do, other adults do, their relations do, their neighbors do, people in other countries do, people who are supposed to know what they're supposed to do, and they try and follow suit. Forever hopeful that the next thing they do is going to give them what they hope to achieve, and they have always hoped to achieve from doing all of the things that they've always been doing since time immemorial. Always hopeful, but always hopeless. We call it hopelessly hopeful. So people wonder, doing all these things, why they never seem to get any closer to an ideal that they always hope for. If only people were to stop and take a moment to contemplate on what it is exactly that they're in pursuit of, on what it is exactly they're going after, it would make a little bit more sense
and they would move a little bit closer to something substantial, something useful, something meaningful in their lives. But unfortunately, it's just a case of following the person in front of you with no concern, with no regard to where they're heading. See, take a moment and think about this for a second. In life, to be successful, you always found a teacher. This is true in every aspect of life. Going back to your younger years when you started schooling, you had teachers, naturally. Your parents said, go to school. There you'll find teachers. They'll teach you. Learn as much as you can. Do your best. And then you will become good. You'll become successful in what you learn, what you study. And so you did that. You had no sense about you to question whether that was right or wrong because you were lacking in experience. So therefore you relied and depended on the good advice, at least you thought it was, that you received from your parents. And so you did that. We all did that. Then there came a point in life where you started to make friends. So you started associating with your friends and you started taking counsel from them. You started taking advice from them. We've all been there. So you know what this is all about. So the friends that you met at school, they sat either side of you and they started doing things. For instance, they started collecting stickers. And they used to bring these stickers to school and they used to show them to you, didn't they? Do you remember? They used to say, see, I've got the cricketers. I've got the Superman set. I've got the Batman set. I've got the Marvel set. I've got this set, that set. So that impressed you. Naturally, naive, not knowing what's going on out there, you're like a sponge. So whatever comes your way, you just accept it. Because, of course, you're forgiven for that because you're lacking in experience, you're lacking in knowledge, you don't know right from wrong. You're ultimately the product of the people that you associate with. So initially you only had your parents to guide you, but now you have these wonderful friends. So then they started talking to you about these things. Then they started to talk to you about what they do at home, how they play games at home, how they play on their computers, how they play on their PlayStations. If you've not been there with this generation, then certainly your children are going through this right now. So if this doesn't ring any bells, go home and ask your kids and they'll tell you all about it. Then they used to tell you what you can find on the internet. That's when a whole another world opens up to you. You'll know what this feels like if you've been there. So then they'll tell you all the wwws, fill in the blanks, .coms. And then you used to write them down, memorize them. These days you just tweet it, WhatsApp it, Facebook it, send a text, and then you just click on the link. And then that broadened your horizons, all influenced by the friends that you had to associate with. So they started to indoctrinate you about what to do and what not to do about life. And so life continued. I'm trying to present to you the story of your life in a few minutes and why the quest for the purpose of your life still remains a question. Why it seems like a year has gone past, but you don't feel fulfilled. Why it seems like a whole 365 years lease of your life has been consumed. You had to eat, you had to dress yourself, you had to shelter yourself, you had to spend for all this, or at least the people who are responsible for your well-being, they had to do all this whilst you spent a good 365 days of your life not knowing what it is for,
not knowing what to do with it, because not knowing what purpose remained for you, what purpose was laid down in front of you. How could you? No association. You just associated the people that were given to you by God's grace. Your lucky stars put your friends around you. And so life continued. Then they started talking to you about the TV series that they watch, the programs that you have to watch on TV, the don't miss it's, and the must skip it's, all of those things. Then they started to talk to you about the things that you ought to have, the things that you should start filling your wardrobes with, the collectibles, the memorabilia, the toys that you ought to have, big toys, small toys, medium-sized toys, all sorts of toys. So that became the quest of your life. Again, not knowing exactly why you were doing this, you just kept on doing it. Because that is what people said you ought to do. And then people ask me, Swaminatha, what about free will? What free will, I ask you? If all you've been doing is what people around you have been telling you and have been putting into your heads, then what free will was there? Today you're here, and you're here with us to celebrate the new year as we celebrate it because of what people have been putting into your heads. Last year, this time, was not like this for some of you. Amongst the very familiar faces, I also see some new faces. So last year, this time, was very different for some of you. And if you were here last year as well, that was because the people you associated with started putting things into your heads the previous year, and so on. So this is the role. And that continued. That happened in all of our lives. After a while, we grew up with our friends. Our circle of friends began to grow. Then soon we started to change from class to class. So you went from first grade to second grade and you picked up a new bunch of friends. From second to third grade, you picked up another new bunch of friends. And then you moved into scholarship class, you picked up another new bunch of friends. Typically, you change school, then that's a whole new playing field. Then as you progress, you get to experience new things, your body starts to change, the biochemistry starts to change, and your interests start to change. And all the while, the influences that you receive from the world outside you, they begin to shape you, they begin to organize your thoughts, and you ultimately become a product of the environment that you're in. So this continued until perhaps you reached university, for some of you. So university, what, 2 years, 3 years, 4, 5, 6, 10, maybe? That continued for a period of time. But that was a time where you could absolutely explore the world out there. So this was not a place where you were taught, but it was a place where you were taught how to learn, and you had to go do the learning. So you started doing your research. You found most of your time spent online. Maybe not so much for the elder generation here, but certainly my generation and maybe the younger generation. You know, this has been the story of your life. So the world around you began to influence you, not began, but continued to influence you. After a while, again, your circle of friends kept on growing. Then you didn't start calling it a circle of friends, but you started referring to it as your network. So this began to be your network. And they have this wonderful word in the business world out there, it's called networking. You got to go and talk to people, sweet talk them. Try and see what you can get out of them while providing them what you can give them. You scratch my back and yes. So this happened. All the while, you thought this was just a very benign, just a very humble, just a very harmless exercise. But all the while, ladies and gentlemen, what you don't realize is the people who surrounded you kept on feeding stuff into your minds.
You know, feeding your bodies, it's no so bad. Feed you the wrong stuff through your mouths, the worst thing that can happen is you'll die. If someone feeds you something that is poisonous, then the worst thing that can happen is you'll die. But if you are fed the wrong kind of stuff into your minds, that stops you from dying for a long, long, long time. And that becomes a curse. Put your hand up if you've achieved mortality by now. I'm not talking about death in this birth. The moment you die, you'll be born again. And then you will die again. And then you'll be born again. And then you will die again. And then be born again because of the things that were put into your minds. The things that were put into your heads, not because of the things that were stuffed through your mouths. This is what happened. You know, we lost the privilege. We lost the right to death. That's what happened. So life continued. And it continued. And it continued. How often did you scrutinize the people who you associated with? How often did you check and vet the individuals who you allowed to come into your lives and influence you? Ultimately, wherever you are today, whatever your state of mind is today, whatever your state of mood, your attitudes, your state of happiness is today, this is all determined by the people that you spent the last years of your life, or throughout your lives. You are the product of your associations. So then, finally, we come to a valid question. What are you doing here on New Year's Day? Why do you feel like you ought to be here? Because last year, this time, you weren't somewhere like this. You were celebrating. You were where the fireworks were. I was thinking about this as New Year dawned. Last year, I remember there were fireworks going around. You could hear the fireworks. But this year, it's very quiet. Didn't you recognize that? And then I began to wonder why that was. Then I realized, now, people who live around here are all here. So all of the houses that surround the monastery, they're all empty right now. So there's no one out there to throw the fireworks, to light the fireworks. No one out there to light the crackers. Everyone's here. This has become a village of Sudhu and all the Sudhu are here dressed in Sudhu. So no more fireworks, no more crackers. The environment has silenced. It has become tranquil. It has become serene, because that represents the state of mind of the people that live in and around this monastery. All of this because of the associations that you have today. That's it, nothing more. I want to leave you with this message. Wherever you might be today, whether you're here, somewhere else in another part of the world, remember this message as you step into the new year and as you unfold the remainder of the 364 days that lay ahead of you, today being the first. You are the product of your associations. Nothing more, nothing less. If you feel fulfilled today, it is because you associate people who feel fulfilled. If you are unsatisfied today, it is because you associate with people who feel unsatisfied. If you are disappointed today, if you experience sorrow, grief, sadness and worry, it is because you are surrounded by people who go through these emotions, these ups and downs in life. But if you're happy, by whatever degree it might be, I speak of unconditional happiness, not a happiness that can be taken away from you, but a happiness that is always yours, no matter what the circumstances are, no matter what your environment is, no matter what you have or what you don't have. If you are content,
If you're delighted, if you are serene and if you are tranquil, if you have peace of mind, if you are happy, it is all because of the people that you are surrounded with. Check them, because they'll be happy, they'll be content, they'll be delighted, they'll be thrilled, they'll be serene, and they'll be tranquil. If you don't believe my words, just take stock, and then you will realize that this is true. So, what do you want to do for the rest of the year? Well, what did you come into this world for? If you came into this world in search of happiness, all I ask you is surround yourselves with people who are truly happy. That is all you got to do. Once again, if you really want to be happy, and if that is what your purpose is on this earth, then surround yourself with people who are truly happy. People whose happiness does not depend on what they have in their pockets, what they have on their plates, what they have in their bags, what they have in their bank accounts, who they have at home, or whatever. If you truly want to be happy, with or without anything on or around you, then surround yourselves with people who are happy, no matter what they have on or around them. Simple as that. Have a think about it. Have a think about how you could do that. Have a think about how you make your choices for the remainder of this year. And if you keep this message in mind and make your choices, make your decisions accordingly, I promise you. And you can come back in the next year and tell me, Swaminivas, I did exactly what you did, but I'm still unhappy. I'll give you a money-back guarantee. I'll pay you the price of petrol or diesel that you had to pump into your cars to come here today to listen to this message. Mark my words, do as we say, and things won't go wrong for you. So, if you truly want to be happy for the rest of the year, surround yourselves with people who are truly happy. And that's it. They will look after you. Let them. Because once they're truly happy, all they want to do is give that happiness to as many people as they can. That is what the Buddha did. That is what the great elders Sariputta Thera and Mahamoggallana Thera did. That is what the great Thera Mahakashyapa did. That is what Bhadrakachyana, the great Theri, did. That is what Kisa Gotami, the great Theri, did. They were unconditionally happy, and therefore they spent the rest of their lives dispensing that unconditional happiness to each and every single soul that came looking for their association. So welcome to the monastery, and I hope that we'll be able to give you what you've come here for. May the blessings of the Noble Triple Gem be with you all.